සුබ දවසක් ඔබ සියලු දෙනාටම. අද දින අප සාකච්ඡාවට වාජනය කරන්න හදන්නේ ඔබගේ අවසාන විභාග ප්‍රශ්න පත්‍රයට AVI අපේක්ෂා කරන ගැටලු කිහිපයකට ඔබ සූදානම් වෙන්න ඕනි කොහොමද කියන කාරණාව පිළිබඳවයි. එතනදී ගිණුම් කරන විෂයකයේ තුල වගේම විභාග ප්‍රශ්න පත්‍රය තුලත් වැඩිම ලකුණු ප්‍රමාණයක් ආවරණය කරන වගේම පහුගිය අත්දැකීම් වලට අනුව ළමයි වැඩි ප්‍රමාණයක් අවම ලකුණු ලබාගත් විෂය කොටස විදියටත් අඳුනගත් සමාගම් ගිණුම්කරණය පිළිබඳව සරල සාරාංශගත අවබෝධයක් ලබා දීම තමයි මෙම වැඩමුළුවේ මෙම සාකච්ඡාවේ මූලික අරමුණ වේ. එතනදී මෙවර 2023 විභාගය සඳහා පෙනී සිටින ඔබට පහසුවෙන්ම කොහොමද මේ සමාගම් ගාන යටතේ ඔබට ලකුණු ලබා ගන්න පුළුවන් වෙන්නේ? ඒ සඳහා ඔබ කළ යුත්තේ මොනවද කියන කාරණාව පිළිබඳව යම් දැනුවත් කිරීමක් කරන්නත් මේ තුලින් ඔබට වැඩි ලකුණු ප්‍රමාණයක් ලබා ගැනීමටත් උදව් කිරීම තමයි පහසු කිරීම තමයි මේ සාකච්ඡාවේ අරමුණ. එතනදී අපි අද කතා කරනවා මෙවර විභාගයට පැමිණෙයි යයි අපේක්ෂිත ආකෘතියේ ගණන් කිහිපයක් නැත්නම් ප්‍රශ්න කිහිපයක් ඔබ විභාගයට සූදානම් වීමේදී මේ සාකච්ඡාවට සම්බන්ධ වීම තුලම වැඩි ලකුණු ප්‍රමාණයක් ඔබට ලබා ගැනීමේ හැකියාවක් මත පවතිනවා. right. එතකොට අපි අපේ සාකච්ඡාව මේ විදිහට ආරම්භ කරමු. ඔබගේ විභාග ප්‍රශ්න පත්‍රයේ තුල වැඩිම ලකුණු ප්‍රමාණයක් 100න් ලකුණු 30ක් ලකුණු 40ක ප්‍රමාණයක් ඔබගේ මේ සමාගම් ගිණුම්කරණය ගණනට ප්‍රශ්නයට අයත් වෙනවා. ඒ අයත් වීම තුලදී ඔබගේ ගිණුම් කරන විෂයකයේ පිළිබඳව තියෙන සමස්ත දැනුම නැත්නම් ඒ පිළිබඳව තිබෙන මුළු විෂය කොටස් සම්භාරයේම පිළිබඳ දැනුම් පරීක්ෂාවක් කිරීම සිදු වෙනවා. ඇයි එහෙම කියන්නේ? ඔබට මතකයි ගිණුම් කරන විෂයකයේ යටතේ ඔබ ප්‍රමිතයන් ඉගෙන ගන්නට ඇති. ඒ වගේම ගිණුම් කරන සංකල්පීය රාමුව ඉගෙන ගන්න ඇති. ඊට අමතරව එම දැනුම භාවිතා කරලා තනිපුද්ගල ව්‍යාපාර ගිණුම් සකස් කරන්නට ඇති. කවුල් ව්‍යාපාර ගිණුම් සකස් කරන්නට ඇති. වගේම සමාගම් ගිණුම් සකස් කරන්න ඇති. මීටත් අමතරව සමහර විට වෙනත් නීති රීති එහෙම නැත්නම් මාර්ගෝපදේශයන් ඔබ මේ පිළිබඳව මේ විෂයකයේ යටතේ ඔබ අධ්‍යයනය කරන්නට ඇති. මේ කියන සියලුම විෂය කොටස් එකවර අධ්‍යයනය නැත්නම් එකවර විශ්ලේෂණය කරන්න අවශ්‍ය නම් එකවර දැනුම ගැටලුවක් තුලින් අධ්‍යයනය කිරීමට අවශ්‍ය නම් ඒකට හොඳම ක්‍රමය තමයි සමාගම් ගිණුම්කරණය. එහෙම නැත්නම් විභාග අපි කියන එක්සැමිනර්ට ඕන නම් මේ කියන දරුවාගේ සමස්ත දැනුම් පරීක්ෂාවකට ලක් කරන්න ඔහුට තියෙන හොඳම විසඳුම නැත්නම් හොඳම මාර්ගය වෙන්නේ මේ කියන සමාගම් ගිණුම්කරණයෙන් ගැටලුවක් ඉදිරිපත් කිරීම. ඒ තුලින් ඔබ ඉගෙනගත්ත සියලුම ප්‍රමිතයන්
ටෙස්ට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි කියනවා ඒක ඔබේ දැනුම පරීක්ෂාවට ලක් කරන්න පුළුවන්. ඊට අමතරව ඔබ තුල තිබෙනා වූ අනෙකුත් දැනුම් ප්‍රමිතියන්ට එහා ගියපුවාම ගිනුම් කර සංකල්පීයමාත්මක රාමුව පිළිබඳව තියෙන දැනුම. ඒ වගේම ගිනුම් කරන ප්‍රකාශන නැත්නම් වාර්තා කරන ප්‍රකාශන පිළිබඳ ආකෘතියන් පිළිබඳව ඔබේ දැනුම උරගා බලන්න අවශ්‍ය වෙනවා. මෙන්න මේ කියන හැම තැනකදීම පහසුවෙන්ම අපිට යොදා ගන්න පුළුවන් අවස්ථාව තමයි මේ කියන සමාගම් ගිනුම් කරන. ඒතර මම හිතනවා අපේ සාකච්ඡාවට ප්‍රවේශයක් විදියට මම පැහැදිලි කළා. ඇයි මේ සමාගම් ගිනුම් කරන ඉතාම වැදගත් වෙන්නේ? වගේම ඔබට ශිෂ්‍යයෙක් විදියට විභාගයේදී ඇයි සමාගම් ගිණුම් කරන ඉතාම වැදගත් වෙන්නේ කියන කාරණා. එහෙනම් අපි අද කතා කරමු ඔබේ විභාගයට ඔබට අවශ්‍ය පහසුකම සැපයීමට අවශ්‍ය සාකච්ඡාව. මෙතනදී මෙවරත් ඔබට බොහෝ වෙලාවට විභාගයේ තුලදී මුළු ලකුණු 100න් ලකුණු 40ක් හෝ ලකුණු 30ක ප්‍රමාණයක් මේ සමාගම් ගිණුම්කරණය යටතේ ආවරණය කරන්න. නැත්නම් එහෙම නැත්නම් ඔබට ලබා ගැනීමේ හැකියාවක් පවතිනවා. එතකොට ඔබට පේනවා සමස්ත ලකුණු ප්‍රමාණයෙන් 40ක් 30ක ප්‍රමාණයක් ආවරණය වෙන්නේ මෙන්න මේ කියන සමාගම් ගිණුම්කරණය හරහා. එහෙනම් ඔබේ වැඩි බර තැබීමක් වැඩි පුර අධ්‍යයනයක් මේ කියන විෂය කොටසෙන් බලාපොරොත්තු වෙන්නේ. මෙතනදී අපි ඔබගේ පන්ති කාලසටහන ඇතුළත හරි ඔබ නැත්නම් ඔබගේ අධ්‍යයන වැඩපිළිවෙල යටතේ ඔබ එකවර මේ සමාගම් ගිණුම්කරණය ගැන කතිකාවතක් සිදු කරන්න නැත්තු ඇති. මොකද ඔබගේ ප්‍රමිතියන් විවිධ අවස්ථාවලදී කතා වෙන්නේ. ඊට පස්සේ ගිණුම්කරණයේ යටතේ මේ කියන මූල්‍ය ප්‍රකාශන කට්ටලේ සකස් කරන්න සූදානම් වෙන්නේ තවත් අවස්ථාවකදී. ඒතකොට මෙන්න මේ කියන process එකේ අවසාන අවස්ථාව නැත්නම් අපි කියමු යෙදවුම් ගිණුම් කරන ක්‍රියාවලිය තුලින් නිමවුමක් බවට පත් වෙලා මේ නිමවුම් ක්‍රියාවලිය තුල තමයි ඔබට මේ සමස්ත මූල්‍ය ප්‍රකාශ කට්ටලය සකස් කිරීමට සිදු වෙන්නේ. එහින්දා අපිට මේක හුදෙක් තනි විෂය කොටසක් නැත්නම් අපි කියනවා වෙනම කොටසක් විදිහට අපිට වෙන් කරලා ගන්න බෑ. මොකද මේක ක්‍රියාවලියකින් පසු ඇති වෙන දෙයක්. එහෙනම් සමස්ත ක්‍රියාවලිය පිළිබඳව ඔබේ දැනුම ඒ පිළිබඳව තිබීම ඉතාම වැදගත් වෙනවා. එතනදී සමාගම් ගිණුම්කරණයේ පළවෙනියෙන්ම ඔබට මතක තබා ගත යුතු කාරණාව තමයි විභාගයේ තුලදී ඔබගෙන් අහන්න පුළුවන් ප්‍රශ්න නැත්නම් එක්සැමිනර් ඔබෙන් අහන්න පුළුවන් ප්‍රශ්න මොනවද කියන එක. ඒක විභාගයට යන්න කලින්ම ඔබට මෙය අධ්‍යයනය කරලා යන්න පුළුවන්. ඒකයි මම කියන්නේ. නේද විභාග ප්‍රශ්න පත්‍රය අතර ගත්තාම මොකද්ද දීලා තියෙන ප්‍රශ්නේ කියනකට වඩා විභාග ප්‍රශ්න පත්‍ර අධ්‍යයනය කිරීම තුන ගියවර අපි ඔබේ ප්‍රශ්න පත්‍ර ආකෘතිය යම්කිසි ප්‍රමාණයකින් වෙනස් කිරීමට ලක් කරා. ඒ තුල මෙවරත් එම ආකෘතියම අපි වාචා කරන්න කටයුතු කරනවා. එතනදී ඔබට මූලිකව ප්‍රශ්න 5ක් හෝ 6ක් ලැබෙන්නට පුළුවන්. ඒ ලැබෙන ප්‍රශ්න 5 හෝ 6 ඔබ අනිවාර්යෙන් පිළිතුරු සැපීමක් සිදු කළ යුතු වෙනවා. වගේම ඔබට කෙටි නිශ්චිත හෝ බහුවර්ණ ප්‍රශ්න පත්‍රයක් ඔබට නොලැබෙන්න පුළුවන්. ඒතකොට මේක ව්‍යුහාත්මක ප්‍රශ්න පත්‍රයක්. ඒතකොට ව්‍යුහාත්මක ප්‍රශ්න පත්‍රය තුල ඔබට ප්‍රශ්න 5ක් හෝ 6ක් හම්බ වෙනවා. ඒ ප්‍රශ්න 5 හෝ 6 අනිවාර්යෙන් ඔබ පිළිතුරු සැපීමට අවශ්‍ය වෙනවා. වගේම ඔබට මේවර බහුවර්ණ ප්‍රශ්න පත්‍රයක් හෝ කෙටි නිශ්චිත ප්‍රශ්න ඔබට අන්තර්ගත වෙන්නේ නැහැ. අතන මේක තමයි ආකෘතිය. તો ආකෘතිය පිළිබඳවත් යම් දැනුමක් තිබීම වැදගත් වෙනවා. ඔබගේ පාඩම් වැඩ කටයුතු ටික සැලසුමක් යටතේ ක්‍රියාත්මක කරනවා නම් ඒ සැලසුම යටතේ තිබිය යුතු පළවෙනි කාරණාව තමයි මෙවර ඔබ විෂය
අධ්‍යයනය කිරීම විතර ප්‍රමාණවත් වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම ඒ තුල ගණනය කිරීම සිදු කිරීම අත්‍යවශ්‍ය කාරණයක් වෙනවා වගේම එය ව්‍යුහාත්මක විදිහේ ප්‍රශ්න පත්‍රයකට පිළිතුරු සැපීමට තරම් ප්‍රමාණවත් විය යුතුයි. එතනදී එහෙනම් මේ සමාගම් ගිණුම්කරණයේදී මම අද කතා කරන්නේ සමාගම් ගිණුම්කරණය පිළිබඳ. මොකද ඔබට ලකුණු 40ක් 30ක් ලබා ගන්න පුළුවන් එකම ප්‍රශ්නයකවර මේ ප්‍රශ්න පත්‍රය තුළ ඔබට ලැබෙන්න පුළුවන් ප්‍රශ්න මොනවද? ඔබේ අත්ත වශයෙන්ම ඔබට ලැබෙන්න පුළුවන් ප්‍රශ්නය තමයි මූල ප්‍රකාශන කටලේ සංරචකයන් ඔබට ඉදිරිපත් කිරීමට සිදුවීම. නැත්නම් මේ ප්‍රශ්න පත්‍රය තුළ ඔබෙන් අසන්නේ මෙන්න මේ කියන මූල ප්‍රකාශන කටලේ සංරචකය දක්වන්න. එතකොට මේ වෙනකොට ඔබ දන්නවා මොනවද මූල ප්‍රකාශන කටලේ සංරචකයන්? ලාභ අලාභ හා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශය, ලාභ හෝ අලාභ හා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශය, දෙක මූල තත්ත්ව ප්‍රකාශය, තුන හිමිකම් වෙනස් වීම ප්‍රකාශය, හතර මුදල් ප්‍රවාහ ප්‍රකාශය, පහ සටහන් සහ හෙළිදරව් කිරීම. මෙන්න මේ කියන මූල ප්‍රකාශන කට්ටලේ සංරචකයන් ඔබ දන්නවා සංරචකයන් පහයි. මේ සංරචකයන් පහ ඔබට විභාගයේදී ගැටලුවක් විදියට ලැබෙන්න පුළුවන්. මේ ගැටලුව හම්බෙන්නේ කොතනින්ද? සමාගම් ගිණුම්කරණයට. ලකුණු 30ක් හෝ ලකුණු 40ක් මෙන්න මේ කියන සංරචකයන් පහ තුල අන්තර්ගත විය හැකියි. බොහෝ වෙලාවට ඔබට මේවර විභාග ප්‍රශ්න පත්‍රයේ තුල ලාභ හෝ අලාභ හා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශයත්, මූල තත්ත්ව ප්‍රකාශයත්, හිමිකම් වෙනස් වීම ප්‍රකාශයත්, සටහන් හා හෙළිදරව් කිරීම කියන මේ සංරචක හතර බොහෝ වෙලාවට ලැබීමට ඉඩ කඩක් තියෙනවා වගේම මුදල් ප්‍රවාහ ප්‍රකාශය ඒ තුල අන්තර්ගත වීමට අවස්ථාව තියෙන ඉතාම දුර්ලභ වශයෙන්. ඒ හින්දා මම මේ කොටස පොඩි වෙලාවකට අතාරිනවා. මොකද මුදල් ප්‍රවාහ ප්‍රකාශය ඔබෙන් මෙවර සමාගම් ගිණුම්කරණයේ යටතේ දැනුම උරගා බැලීමක් සිදු කරන්නේ නැති වෙයි ගොඩක් වෙලාවට. ඒ හින්දා ඔබට සිද්ධ වෙනවා ඊතුරු සංරචකයන් හතර පිළිබඳ ඔබේ දැනුම රැස් කරගන්න. ඒතර මේ කියන කාරණාවට මේ කියන ප්‍රකාශනයන් හතරටම නැත්තම් ලාභ හෝ අලාභ හා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශය, මූල තත්ත්ව ප්‍රකාශය, හිමිකම් වෙනස් වීම ප්‍රකාශය සහ සටහන් හා හෙළිදරව් කිරීම. මේ කියන සංරචකයන් හතර නිර්මාණය කිරීමට ඔබට ලැබෙන්නේ ඊටම කෙටි කාලයක්. පැය 3ක් ඔබට හම්බ වෙනවා මම හිතන විදියට සමස්ත පේපර් එකකටම සමස්ත පත්‍රයටම. එතනදී ඔබට ප්‍රශ්න 5කට පිළිතුරු සැපීමට සිද්ධ වෙනවා. එතකොට 40 ප්‍රශ්නයක් 15 ප්‍රශ්න 4ක් ආදී. එතකොට මෙන්න මේ කියන ලකුණු 15 ප්‍රශ්න 4ටත් ලකුණු 40 ප්‍රශ්නයටත් අපට ලැබෙන්නේ පැය 3ක කාලයක්. ඒ පැය 3ක කාලය ඇතුළතදී සමාගම් ගිණුම්කරණ යටතේ අපි නැත්තම් විභාග පරීක්ෂකවරයා ඔබ නැත්තම් එක්සැමිනර් ඔයාව ටෙස්ට් කරනවා මෙන්න මේ කියන මූලිකාංග 4 පිළිබඳව. එහෙනම් විභාගයට යන්න කලින් ඔබ මේ කියන ගැටලුව අපේක්ෂාවෙන් යා යුතුයි. නැතු එතෙන්ට ගිහිල්ලා වික්ෂිප්ත වීමක් සිදු වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේ සාකච්ඡාව තුළ ඔබ අඳුනා ගන්නවා ඔබට සමාගම් ගිණුම්කරණ යටතේ මෙන්න මේ කියන මූල ප්‍රකාශන කට්ටලේ සංරචකයන් 4 ඔබෙන් බලාපොරොත්තු වෙනවා කියන්නේ. alright මම හිතනවා මේ පිළිබඳව ඔබට දැන් මනා අවබෝධයක් පවතිනවා ඇති. ඒතර මෙන්න මේ සංරචකයන් සකස් කිරීම තුළදී කිසිදු ගැළපීමක් කිරීමට ප්‍රථමයෙන්
ඔබට යම්කිසි ලකුණු ප්‍රමාණයක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ කොහොමද? කිසිම ගැළපෙල්ලක් කරන්නේ නැතුව අපි කොහොමද ලකුණු ලබා ගන්නේ? මට තියෙන ගැටලුව. එතනදී ඔබට මතක ඇති අපි ප්‍රමිතයක් විදිහට කතා කරා LKS1 මූල ප්‍රකාශ කටලයක් ඉදිරිපත් කිරීම පිළිබඳ ප්‍රමිතය LKS1 මූල ප්‍රකාශන කට්ටලයක් ඉදිරිපත් කිරීම පිළිබඳ ප්‍රමිතය. මේ ප්‍රමිතය කතා කිරීමේදී මේ ප්‍රමිතය අපි කතා කරනකොට අපිට මේ ප්‍රමිතේ අපිට මූල ප්‍රකාශන කට්ටලයක් සකස් කිරීමට ගොඩක් මාර්ගෝපදේශ සැපයුවා. මොනවද මාර්ගෝපදේශන කියන්නේ? අපි ගිණුම් කරන ප්‍රකාශනය නැත්නම් කට්ටල ඉදිරිපත් කරනකොට කොහොමද සකස් කරන්න ඕනේ? ඒකදී යොදා ගන්න උපකල්පන මොනවද? ඔබට මතකයි? going concern, දිගු කාලීන පැවැත්ම, මෙන්න මේ කියන දේවල්. ඊට පස්සේ මේක මොන පදනමටද හදන්නේ? උපචිත පදනමටද, මුදල් පදනමටද? මෙන්න මේ කියන දේවල් අපි කතා කරන්න යෙදුනේ මෙන්න මේ කියන ගිණුම් කර ප්‍රමිතාංක 1. එහෙම නැත්නම් මූල ප්‍රකාශ කටලයක් ඉදිරිපත් කිරීමේ ප්‍රමිතයට තමයි අපි කතා කිරීමට බඳුන් කළේ. මේක අපිට මට වැදගත්ම දේ තමයි මම කොහොමද මේ ප්‍රමිතයෙන් ලකුණු කිහිපයක් රැස් කරගන්නේ. එතකොට මෙන්න මේ ප්‍රමිතය හරහා ඉදිරිපත් කරනවා සමාගම් ගිණුම්කරණයේදී ඔබ ප්‍රකාශනයක් නැත්නම් මූල්‍ය ප්‍රකාශනයක් ඉදිරිපත් කරනවා නේ. ප්‍රකාශනයේ මොන ආකාරයෙන් සකස් වී යුතුද යන්න. නැත්නම් ආකෘතිමයන් ඉදිරිපත් වෙනවා. ඒ ආකෘතිමයන් තුල මොන තොරතුරු ඔබ අන්තර්ගත කළ යුතුද යන්නත් මේ කියන ප්‍රමිතය හරහා ඔබට මඟ පෙන්වීමක් දැනුම් දීමක් සිදු කරනවා. එතනදී ඔබට මතකයි මූල ප්‍රකාශන කටලයට ඉහළින් ඔබට යම්කිසි නිශ්චිත තොරතුරු ප්‍රමාණයක් ඉදිරිපත් කරන්න සිදු වුණා. ව්‍යාපාරය කුමක්ද යන්න නැත්නම් ව්‍යාපාරය නම් අපි හිතමු X Y Z. සීමිත සමාගම ප්‍රයිවට් ලිස්ටඩ් කම්පැනි එකක්. එහෙනම් ඔබට ව්‍යාපාරයේ නම සඳහන් කිරීම අත්‍යවශ්‍ය කාරණාවක් වගේම මේ ව්‍යාපාරය යටතේ ඔබ සකස් කරනු ලබන මේ මූල ප්‍රකාශනය කුමන කාලච්ඡේදයට අදාළද යන්න අපි හිතමු 2022 3.31 දිනෙන් අවසන් වර්ෂය සඳහා ආදායම් හා එහෙම නැත්නම් අපි කියනවා ලාභ හා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශය. එතකොට ඔබ සඳහන් කිරීමට අවශ්‍ය වන ව්‍යාපාරයේ නම, අදාළ කාලච්ඡේදය වගේම මූල්‍ය ප්‍රකාශන කට්ටලේ සංරචකයේ කුමක්ද යන්න. වගේම ඔබට සඳහන් කිරීමට අත්‍යවශ්‍ය වෙන සාධකයේ කරන්සි එක. එහෙම නැත්නම් අපි කියනවා විනිමය. මේක රුපියල්ද? එහෙම නැත්නම් මේක ඩොලර්ද? මේක පවුන්ඩ්ද? මේ කියන විනිමය සඳහන් කිරීමත් ඔබ සටහන් කරනු ලබන විනිමය මොන අගයෙන්ද කියන්නේ කියන එක. අපි හිතමු මේක දහස් වලින්ද? ඒක මිලියන වලින්ද? කියන මෙන්න මේ කියන සාධකයක් යෙදීම නැත්නම් අන්තර්ගත කිරීම අත්‍යවශ්‍ය කාරණාවක් වෙනවා. එතකොට මෙන්න මේ කියන අත්‍යවශ්‍ය කරුණු මූල ප්‍රකාශ කටලේ ඉහළින් සඳහන් කිරීමමත් ඔබට ලකුණු කිහිපයක් රැස් කර ගැනීමට අවස්ථාවක් සලස්වනවා. එතකොට යම්කිසි දරුවෙක් ඉන්නවා නම් සමාගම් ගිණුම්කරණයේ කිසිම ගැළපෙල්ලක් කරන්න දන්නේ නැහැ. නමුත් ඔබට අඩුම වශයෙන් ඔබට ගන්න පුළුවන් අපි කියන ඇලොකේට් කරලා තියෙන ලකුණු 40න් ලකුණු කිහිපයක් අපි කියනවා මේකට ලකුණු 2ක් හෝ 3ක් ඔබට ලබා ගැනීම හැකියාවක් තියෙනවා කිසිම ගැළපීමක් සිදු නොකරම. එහෙනම් ඔබ කිසිම ආයාසකෙන් තොරව ලකුණු ලබා ගැනීමක් සිදු කරන්න පුළුවන් මේ ආකෘතියන් නිවැරදියට සකස් කිරීම තුලින් පමණක්. ඒකයි මම කියන්නේ මේ පැය 3 ඇතුළත අපි ඇත්තටම නිර්මාණශීලී වෙන්න ඕනේ, උපක්‍රමශීලී වෙන්න ඕනේ මෙන්න මේ කියන ලකුණු ප්‍රමාණය ලබා ගන්න. ඇත්ත වශයෙන්. ඊළඟට අපි දැන් දන්නවා මොකද්ද මේ සමාගම් ගිණුම්කරණයේ වැදගත්කම වගේම ඇයි ඒක විභාගයේ තුල ඔබට ඊටාම වැදගත් වෙන්නේ වගේම ඒක විභාග ප්‍රශ්න පත්‍රය තුලදී ඔබේ දැනුම කොහොමද ටෙස්ට් කරන්නේ මොන ඒරියාස් වලින්ද ඔබ ටෙස්ට් කරන්නේ ඒකටත් රෙඩි වෙලා ඉන්නවා වගේම දැන් අපි කතා කරා කිසිම ගනුදෙනුවක් හෝ කිසිම ගැළපෙල්ලක් සිදු නොකර ඔබට කොහොමද ලකුණු කිහිපයක් හෝ මේ සමාගම් ගිණුම්කරණයේ යටතේ
ලබා ගැනීමට හැකියි. ගැළපීමක් නොකරම කියන තැන තියෙන ඔබ මුකුත් නොකරනවා කියන එක නෙමෙයි. අපි මේ ගිණුම් කරන ප්‍රමිත අංක 1 කොහොමද මේ සමාගම් ගිණුම් කරන්නේදී ඇප්ලයි කරන්න කියන එක තමයි මෙතනදී අපි ටෙස්ට් කරන්නේ. කියන්නේ නිවැරදි ආකෘතිය යොදවා ගැනීම. ප්‍රකාශන කට්ටලය තුල සංරචකයන්ට අදාළ නිවැරදි ආකෘතිය යොදවා ගැනීම. මම හිතන්නේ පැහැදිලි. ඒත් එක්කම අපි කතා කරමු ඊළඟට මේ දැන් ඔබ දන්නවා එහෙනම් සමාගම් ගිණුම් කරන එනකොට මෙන්න මේ කියන දේවල් අපි නිර්මාණය කළ යුතු වෙනවා. වගේම එතනදී අපි උපක්‍රමශීලී වෙනවා වඩා පහසුවෙන් ලකුණු රැස් කර ගැනීම. එතකොට මෙන්න මේ කියන සමාගම් ගිණුම් කරන්නේ යටතේ මොනවද අපි ඔබෙන් ටෙස්ට් කරන්න බලාපොරොත්තු වන ප්‍රමිතයන්? ඒක ඔබ ඉගෙනගත්ත සියලුම ප්‍රමිත අපිට දැනුම විමසීම සඳහා යොදා ගැනීමට හැකි වෙනවා. නමුත් මෙවර ඔබට බොහෝ වෙලාවට මම මේ කියන ප්‍රමිතයන් හරහා ඔබේ දැනුම පරීක්ෂාවට ලක් කිරීමක් සිදු වේවි. මේ අපේක්ෂිත ඒරියාස් ගැන කතා කරනකොට අපි මේ සාකච්ඡාව තුළින් අපේ ප්‍රධාන අරමුණ වෙන්නේ ඔබේ විභාගයට අවශ්‍ය පහසුව නැත්තම් අත්වල ලබා දෙන එක. එතනදී මම පහුගිය ප්‍රශ්න පත්‍ර අධ්‍යයනය තුළින් වගේම අපගේ පුරෝගතනයන් තුළින් මෙවරත් ඔබට බොහෝ වෙලාවට ඔබගේ ගැළපිලි මෙන්න මේ කියන ප්‍රමිතයන් හරහා සිදු කිරීමට බලාපොරොත්තු වෙන්න පුළුවන්, අපේක්ෂා කරන්න පුළුවන්. පළවෙනි එක තමයි තොග ප්‍රමිතය. තොග ප්‍රමිතය LKS 2. දෙවෙනි එක දේපල පිරියත උපකරණ ප්‍රමිතය LKS 16. තුන්වෙනි එක තමයි ගොඩක් වෙලාවට කල්බදු SLFRS 16 මෙන්න මේ ප්‍රමිතයත් වගේම හතරවෙනි ප්‍රමිතයේ විදියට අයභාරය හඳුනා ගැනීම SLFRS 15 මෙන්න මේ කියන ප්‍රමිතයන් ඉතා වැදගත් වෙයි. වගේම තවත් ප්‍රමිතයක් තමයි ශේෂපත්‍ර දිනට පසු සිදුවීම. ශේෂපත්‍ර දිනට පසු සිදුවීම LKS 10. මෙන්න මේ කියන මූලික නැත්නම් බොහෝ වෙලාවට ඔබගේ ගැළපිලි මෙන්න මේ කියන ප්‍රමිතයන් හරහා සිදු කිරීම වෙන්න පුළුවන්. වගේම මීට අමතරව අනිවාර්යයෙන්ම බදු ගැළපීම වගේම ඔබෙන් ප්‍රමිතයක් විදියට නැතත් උපචිත පදනම මත ගිණුම්කරණය කියන මේ සංකල්පයත් බොහෝ දුරට ඔබෙන් විමසීමට ලක් කරන්න පුළුවන්. එහෙනම් සමගම් ගිණුම්කරණේ පහසුවෙන්ම ලකුණු ලබා ගන්න ඔබට අවශ්‍ය නම් මෙන්න මේ කියන විෂය පතයන් හරහා ගමන් කිරීමට සිදුවේ. ගිණුම් කරන ප්‍රමිත අංක 2 තොග පිළිබඳ ප්‍රමිතය, ගිණුම් කරන ප්‍රමිත අංක 16 දේපල පිළිවෙත උපකරණ, ගිණුම් කරන ශ්‍රී ලංකන් ෆයිනෑන්ෂල් රිපෝටින් ස්ටෑන්ඩඩ් ශ්‍රී ලංකා මූල්‍ය වාර්තාකරණය පිළිබඳ ප්‍රමිතාංක 16 ප්‍රමිතාංක 15 වගේම ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිතාංක 10 ශේෂ පත්‍ර දිනයට පසු සිදුවීම. මෙන්න මේ කියන ප්‍රමිතයන් වගේම වර්ෂයට අදාළ බදු ගැලපීම කරන්න ඕනේ කොහොමද වගේම උපචිත සංකල්පයට අනුව ආදායම් වියදම් හඳුනා ගැනීමත් ඔබෙන් බොහෝ දුරට දැනුම විමසීමේදී යොදා ගන්න පුළුවන් වෙයි. එහෙනම් කෙනෙක් ගෙදරදී නැත්නම් විභාගයට සූදානම් වීමේදී මෙන්න මේ කියන ප්‍රමිතයන් පිළිබඳවත් මෙන්න මේ කියන සංකල්පයන් පිළිබඳවත් වැඩිදුර තමන්ගේ අවධානය යොමු කරනවා නම් අනොහුට හෝ ඇයට විභාගයේ තුලදී වැඩිපුර ලකුණු ප්‍රමාණයක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. මම බලාපොරොත්තු වෙනවා යම්කිසි ප්‍රශ්න කිහිපයක් ඔබත් එක්ක සාකච්ඡා කරන්න. ඒ සාකච්ඡාව තුළදීත් ඔබට දැනගන්නට පුළුවන් වගේම ඔබට තීව්‍ර කරගන්න පුළුවන් Tamanට ගැටලුකාරී අවස්ථාවන් තිබුණාද? අනේ අවස්ථාවන් වලදී මොකද්ද ඔබට ගන්න පුළුවන් වඩාත්ම ප්‍රතිඵලදායී අවස්ථාව?
ඔබට කරන්න ඕන පහසුම ක්‍රියාමාර්ගය මොකක්ද කියන දේ ඒ ගණන් සෑදීම තුලනොත් ඔබට ලබා ගන්න පුළුවන්. හැබැයි ගණන් වලට යන්න කලින් මම කියනවා මෙන්න මේ ප්‍රමිතයන්ගේ සමස්ත ප්‍රමිතේම දැන ගැනීම අවශ්‍යද නැද්ද? අපි තොග ප්‍රමිතය කියලා ගත්තොත් ප්‍රමිතයේ තියෙන සියලුම කොටස් නැත්තම් නිර්වචන, හෙළිදරව් කිරීම, එහෙමත් නැත්තම් මිනුම් කිරණය, එහෙමත් නැත්තම් හඳුනා ගැනීම අපි කියනවා සාමාන්‍ය ස්ටෑන්ඩඩ් එකක් ගත්තාම basically areas පහක් ඔබ මතක තබා ගන්නවා. Definitions, recognition criteria, measurement criteria, derecognitions and the disclosures. මේ කියන හැම දෙයක්ම අපි මතක තබා ගන්න අවශ්‍ය වෙනවා. ඔබගේ level එකේ. නැත්නම් ඔබගේ විභාගය සඳහා මේ සියලුම දේ අවශ්‍ය වෙනවා. එහෙමනම් මේ කියන ප්‍රමිතයන් සියල්ලට මේ දේවල් ඔබ දැන ගැනීමත් අවශ්‍ය වෙනවද? නෑ. ඇත්තටම මම ඊළඟට ගණනය කිරීම වලට යන්න කලින් මම කැමතියි ඔබත් එක්ක යම්කිසි සාකච්ඡාවක් ගොඩනගා ගැනීමට. ඒ මොකක්ද මෙන්න මේ කියන ප්‍රමිතයන්ගේ ඔබ අවධානය යොමු කළ යුතු වෙන්නේ මොන ඒරියාවන් වලටද කියන එක. උදාහරණයක් විදිහට අපි පළවෙනි අවස්ථාව ලබා ගමු තොග ප්‍රමිතය. තොග ප්‍රමිතය ගැන කතා කරපුවම මේ තොග ප්‍රමිතය ගැන වඩා ලොකු පුළුල් දැනුමක් ඔබට අත්‍යවශ්‍ය වෙනවා. නමුත් සමාගම් ගිණුම්කරණයේදී බොහෝ වෙලාවලට විභාගය තුල අපි දැනුම උරගා බැලුවේ නැත්නම් දැනුම විමසීමට ලක් කරේ තොගය සම්බන්ධයෙන් නම් ඇත්තටම ඒරියාස් දෙකක් සම්බන්ධයෙන් විතරයි. වෙනකම් අපි විභාගයේදී ඔබේ දැනුම පරීක්ෂාවට ලක් කරලා තියෙන පළවෙනි එක තමයි තොග අගය හඳුනා ගැනීම. අවසන් තොගය. අවසන් තොග හඳුනා ගැනීම. එන්න මේක තමයි එක කාරණාවක්. අවසන් තොගය හඳුනා ගැනීම කුහම මොකද්ද මේ කියන්නේ? ඔබ දන්නවා තොග ප්‍රමිතියට අන්තර්ගත වෙනවා නැත්නම් ඔබ තොග ප්‍රමිතිය අධ්‍යයනය කරා නම් ඔබගේ අවසන් තොගය ගණනය කරන්න වෙන්නේ පිරිවැය හෝ ශුද්ධ උපලබ්ධි අගය. මෙන්න මේ කියන පිරිවැය හෝ ශුද්ධ උපලබ්ධි අගයෙන් මොන අගයටද? අඩු අගයට. එහෙනම් ඔබට සමහරලාට ශේෂ පරීක්ෂණ තුළ පිරිවැය වටිනාකමක් දීලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් අමතර තොරතුරු වල පිරිවැය වටිනාකමක් දීලා තියෙන්න පුළුවන්. වගේම මේ අමතර තොරතුරු යටතේ ඔබගේ ශුද්ධ උපලබ්ධි අගය දෙන්නත් පුළුවන්. මෙතනදී අපි බලාපොරොත්තු වෙන්නේ ඔබේ ශේෂ පත්‍රය නැත්නම් මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ අවසන් තොගයේ විදිහට ඔබ දාන්නේ මොකක්ද? මේ අවසන් තොගය කියපුවහම මේ අවසන් තොගයේ වාර්තා කරන අවස්ථා දෙකක් තියෙනවා. එකක් තමයි විකුණුම් පිරිවැය. විකුණුම් පිරිවැය හදනකොට ඔබට මතකයි ආරම්භක තොගයට ගැනුම් එකතු කරලා අවසන් තොගය අපි අඩු කරනවා. ආරම්භක තොගයට අපි එකතු කරනවා ගැනුම් අඩු කරනවා අවසන් තොගය. එතකොට මෙන්න මෙතන අවසන් තොගයේ විදිහට අපි සටහන් කරන්නේ මොකක්ද? වගේම ඔබේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ ජංගම වත්කමක් විදිහට අපි සටහන් කරන්නේ මොන අගයේද? මෙන්න මෙතන තමයි අපේ භාවිතය පිළිබඳ ඔබේ දැනුම පරීක්ෂාවට ලක් වෙන්නේ. එහෙනම් ඔබේ අවසන් තොග ගැලපීම නැත්නම් අපි LKS 2 යටතේ අපි සමාගම් ගිණුම්කරණයේදී ඔබේ දැනුම පරීක්ෂාවට ලක් කරනවා මෙන්න මේ කියන කාරණාව පිළිබඳව. මම මේ තොග ප්‍රමිතය ගැන ආපහු කතා කරන්නේ නැහැ මොකද ඒ සියලු දේවල් අපි කතා කරලා අවසానයි. නමුත් ඔබ දැනගන්න ඕනේ එහෙනම් අපි මෙතන ටෙස්ට් කරන්නේ මොකක්ද? පිරිවැයද ශුද්ධ උපලබ්ධිය අගයද කියන අගයන් දෙක අරගෙන ඒකෙන් අඩු අගය මූල තත්ත්ව ප්‍රකාශයේ ජංගම වත්කමක් විදිහට සටහන් කරද්දී ඔබ පිරිවැය ලබා ගන්නවා. ඒ නැත්නම් විකුණුම් පිරිවැයට ලබා ගන්නවා මෙන්න මේ කියන තොගේ පිරිවැය. එතකොට ඔබට පේනවා පිරිවැය හා ශුද්ධ උපලබ්ධිය අගය අතර අඩු වෙනසක් තියෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට පිරිවැය 100ක් කියලා හිතුවොත් ශුද්ධ උපලබ්ධිය 80ක් කියලා දැම්මොත් අපි මූල තත්ත්ව ප්‍රකාශයේ දාන්නේ 80යි. හැබැයි විකුණුම් පිරිවැය ගණනය කිරීමේදී අපි මෙතන දා ගන්නවා 100ක්. එතකොට මෙතන අපිට ඩිෆරන්ස් එකක් පේනවා වෙනසක් පේනවා 20ක එක අපි තොග හානියක් තොග කපා හැරීමක් විදිහට අඳුනා ගන්නවා. ඕක තමයි දෙවෙනි කොටස තොග කපා හැරීම තොග හානිය හෝ තොග කපා හැරීම මෙන්න මේ කියන ඒරියාස් දෙක තමයි ඒකකයන් දෙක තමයි අපි තොග ප්‍රමිතය හරහා ඔබෙන් දැනුම විශ්ලේෂණය කිරීමට භාවිතා කරන්නේ. එහෙනම් කෙනෙක් දැම්ම මේ අද සිට විභාගයට තියෙන තව කෙටි කාලයයි ඔබට දැන් පුළුවන් සමාගම් ගිණුම්කරණයේ පළවෙනි ගැලපීම ඇඩ්ජස්ට්මන්ට් එකට රෙඩි වෙන්න.
හරි සරලයි. ඔබට පිරිවැය දීලා තියෙනවා, ශුද්ධ උපලබ්ධිය අගය දීලා තියෙනවා. දෙක කම්පෙයා කරන සංසන්දනය කරලා අපි බලනවා. මේ දෙකෙන් අඩු අගයේ කුමන පැත්තෙන්ද එන්නේ? පිරිවැය අඩු වුණොත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔබට මේ කියන කිසිදු ගැළපීමක් සිදු කිරීමට අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි ශුද්ධ උපලබ්ධිය අගය අඩු වුණොත් ඔන්න අපිට තියෙනවා කාරණාවක්. පිරිවැය හා ශුද්ධ උපලබ්ධිය අගයේ අතර වෙනස තොග කපා හැරීමක් විදිහට හඳුනා ගන්නත්, ශුද්ධ උපලබ්ධිය අගයේ මූල තත්ත්ව ප්‍රකාශයේ අවසාන තොගයේ විදිහට අඳුර ගන්නත්, විකුණුම් පිරිවැය ගණනය කිරීමේදී පිරිවැය අවසන් තොගයේ විදිහට සටහන් කිරීමත් සිදු කිරීමට අත්‍යවශ්‍ය වෙනවා. එහෙනම් මෙන්න මේ කියන කාරණාවන් 100 වාර්තා කිරීම, 80 වාර්තා කිරීම, මේ දෙක අතර 20 තොග කපා හැරීමක් විදිහට හඳුනා ගැනීම, මේ කියන ඒරියාස් තුන තමයි ඔබෙන් තොග ප්‍රමිතිය හරහා අපි විමසීමට බලාපොරොත්තු වෙන්නේ. right. ඊළඟට දේපොළ පිරිවෙත උපකරණ ප්‍රමිතිය ගත්තොත් ඔබට මේ කියන ගැළපීම් කිරීම අත්‍යවශ්‍ය සාධකයක් වෙනවා සමාගම් ගිණුම්කරණයේදී. මේ ගැළපීම් වලට තමයි වැඩි ලකුණු ප්‍රමාණයක් ඔබට අන්තර්ගත කරලා තියෙන්නේ. ඔබ ශේෂ පිරික්සුම අරගෙන ශේෂ පිරික්සුමේ තියෙන වටිනාකම් තමන්ගේ මූල තත්ත්ව ප්‍රකාශයේ හෝ ලාභාලාභ හා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශයේ සටහන් කිරීම සිදු කළ පමණින් වඩා වැඩි ලකුණු ප්‍රමාණයක් ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. එතකොට දේපොළ පිරිවෙත උපකරණ ප්‍රමිතිය ගත්තාම මේකේ අපි මොනවද ඔබෙන් දැනුම පරීක්ෂාවට ලක් කරන්නේ. මූලික වශයෙන් වර්ෂයට අදාළ ෂය ගණනය කිරීම වගේම දෙවනුව ප්‍රත්‍යාගණනය වගේම සමහර වෙලාවකට මේක ඉතාම කලාතුරකින් ඔබෙන් විමසීමක් කරන්න පුළුවන් විදිහේ ගැටලුවක් වත්කම් ඉවත් කිරීමේ ලාභ හා අලාභ මෙන්න මේ කියන ගනුදෙනුවත් බොහෝ වෙලාවට يعني කලාතුරකින් ඔබෙන් විමසීමට ලක් කරන්න පුළුවන් ප්‍රකාර. නමුත් අනිවාර්යයෙන්ම දේපොළ පිරිවෙත උපකරණ ප්‍රමිතිය යටතේ ෂය ගණනය කිරීමත් ප්‍රත්‍යාගණනයේ ලාභාලාභ ගණනය කිරීමත් හැම අවුරුද්දකම වගේ මේ අවුරුද්දෙත් අපේක්ෂා කරන්න පුළුවන් ගැටලුව. නැත්තම් ගැළපීම. ෂය වීමේදී ඔබ දන්නවා සරල මාර්ග ක්‍රමය, හීනවන ෂය ක්‍රමය මේ කියන කුමන ආකාරයට ගණන් සකස් කරනවාද? වගේම ප්‍රත්‍යාගණනයේදීත් විශේෂ අවස්ථා අපිට කීපයක් තියෙනවා. පළමු වර ප්‍රත්‍යාගණනය. එතකොට එහෙම ප්‍රත්‍යාගණනයක් ඇවිල්ලා ලාභයක් ආවොත් අපි මොකද කරන්නේ? අලාභයක් ආවොත් අපි මොකද කරන්නේ? ඊට පස්සේ ප්‍රත්‍යාගණන ලාභයක් තියෙන වෙලාවක ප්‍රත්‍යාගණනයක් සිදු කරොත් එතනදී අපි මොකද කරන්නේ? වගේම පළමු වර ප්‍රත්‍යාගණන අලාභයක් ලැබලා තියෙන වෙලාවක මේ වර ප්‍රත්‍යාගණන ලාභයක් ඇති වුණොත් මොකද කරන්නේ? මෙන්න මේ කියන සිද්ධීන් කීපෙම අධ්‍යයනය කිරීම වැදගත් වෙනවා. පළවෙනි කාරණාව මොකක්ද? මේ ව්‍යාපාරයට අදාළ වත්කම් නැත්නම් ස්ථාර වත්කම් නැත්නම් non current assets ගෙවී යාම අගේ අඩුවීම ෂය කියලා අපි හඳුනා ගන්නවා. ඒ සරල මාර්ග ක්‍රමයට හෝ හීනවන ෂය ක්‍රමයට ෂය කර වියදම හඳුනා ගැනීම පළවෙනි කාරණා. දෙවෙනුව ව්‍යාපාරයේ ඇති ස්ථාර වත්කම් ප්‍රත්‍යාගණනය කිරීම. ඔබ දන්නවා මෙෂර්මන්ට් ක්‍රයිටීරියා යටතේ සබ්සික්වන්ට් මෙෂර්මන්ට් එක පසුකාලීන හඳුනා ගැනීම ආකාර දෙකකට කරන්න පුළුවන්. කැමති නම් පිරිවැයටත් එහෙම නැත්නම් ප්‍රත්‍යාගන්න අගයටත් රීවැලියේෂන් amount එකට තියාගෙන යන්න පුළුවන්. එතනදී ඔබට පැමිණෙන්න පුළුවන් අවස්ථා කීපයක් තියෙනවා විභාගයේ තුලදී. මේ ව්‍යාපාරයේ පළමු වර නැත්නම් මේවර තමයි පළවෙනි වතාවට ප්‍රත්‍යාගන්නය සිදු කරන්නේ. ඒ ප්‍රත්‍යාගන්නය තුලින් ප්‍රත්‍යාගන්න ලාභයක් ආවොත් ඔබ ඒක වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශයේ ප්‍රත්‍යාගන්නය කියලා ලාභයක් අඳුර ගන්නවා. වගේ මේක හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශය සටහන් කරනවා. බැරි වෙලාවත් අලාභයක් ආවොත් ඔබට ඒ විස්තීර්ණ ආදායම් ප්‍රකාශයේ සටහන් කිරීම සිදු කරන්න වෙන්නේ නැහැ. මේ කෙලින්ම අලාභයේ කොහෙද? ලාභාලාභ ගිණුමේ වියදමක් විදිහට හඳුනා ගැනීම සිදු කරන්න වෙනවා. ඒ පළවෙනි අවස්ථාව. දෙවෙනි අවස්ථාව තමයි පළමු වර ලාභයක් තිබිලා තියෙනවා. ප්‍රත්‍යාගන්නේ අපි හිතමු අවුරුදු ගානකට කලින් ප්‍රත්‍යාගන්නයක් කරලා තියෙනවා. එතනදී ප්‍රත්‍යාගන්න ලාභයක් තියෙනවා. හරි ඕකේ ලාභයක් තිබුණා. මෙවරත් ප්‍රත්‍යාගන්නය කරපුවම ලාභයක් කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙනම් විස්තීර්ණ ආදායම් ප්‍රකාශයේ ප්‍රත්‍යාගන්න ලාභයක් විදිහට අඳුර ගන්න. නමුත් පළමු වර ලාභයකුත් මෙවර අලාභයකුත් තිබුණොත් මොකද කරන්නේ? දැන් අපිට ප්‍රත්‍යාගන්නේ
ලාභාලාභ ගිණුමේ වියදමක් විදිහට දාන්න ඕනේ නැහැ. ඇයි? පහුගිය අවුරුද්දේ අපි ප්‍රත්‍යාගන්නයක් කරලා ඒකේ ලාභයක් තියෙනවා. ලාභයක් උපයලා තියෙන හින්දා ඒ ලාභයට එරෙහිව කපලා හරින්න පුළුවන්. එහෙනම් දැනට තියෙන විස්තීර්ණ ආදායම් ප්‍රකාශයේ ප්‍රත්‍යාගන්න ලාභයට එරෙහිව මෙවර වියදම කපා හරින්න පුළුවන්. ප්‍රත්‍යාගන්න ලාභ. තුන්වෙනි අවස්ථාව තමයි පළමුවන ප්‍රත්‍යාගන්නේ අලාභයක් තුමුය. පළමුව අර ප්‍රත්‍යාගන්නේ අලාභය. මීට අවුරුදු කීපයකට කලින් කරපු ප්‍රත්‍යාගන්නේ අලාභයක් තියෙනවා. right? ඒ හින්දා අපි ඒක මුල් ලාභාලාභ වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශය යටතේ අලාභයක් විදියට නැත්නම් වියදමක් විදියට කපලා තියෙන්නේ. හැබැයි දෙවන වර. ඒ කියන්නේ මේ දැන් ප්‍රත්‍යාගන්නේ කරනකොට ලාභයක් ආවා. දැන් මේක අපිට වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශය කියලා දාන්න පුළුවන්ද? නෑ. පළමුවෙන්ම කරන්න ඕනේ පහුගිය අවුරුද්දේ වියදම නැත්නම් ඔබ හඳුනාගත් අලාභය ලාභාලාභ ප්‍රකාශය අඳුර ගන්න ඕනේ. මොකද මේ ලාභයේ අලාභයට එරෙහිව ආදායම කපා හරින්නේ. හරි. එහෙනම් කොටසක් නැත්නම් මේ ලාභයේ පළමු කොටස අපි දෙනවා කීවර අඳුනගත් අලාභයට ඉතිරුව යම් කිසි ප්‍රමාණයක් තියෙනවා නම් ඒක අපි අඳුර ගන්නවා ප්‍රත්‍යාගන්න සංචිතය යටතේ. එතකොට පහුගිය වරත් අලාභයක් මෙවරත් අලාභයක් නම් නැවතත් සිදු කරන්න වෙන්නේ ආදායම් වියදම් ගිණුමේ අලාභයක් විදිහට සකසා ගැනීම. නැත්නම් හඳුනා ගැනීම. මෙන්න මේ කියන කාරණාව තමයි. මෙන්න මේ කියන කාරණාව පිළිබඳව ඔබ වඩා අවධානයක් යොමු කිරීමට සිද්ධ වෙනවා. මෙවරත් බොහෝ දුරට මෙවැනි ප්‍රශ්නයක් ඔබෙන් ඇසීමට ඇති හැකියාව බොහෝ වැඩි. ඊට තියෙන සම්භාවිතාව බොහෝ වැඩි. එහෙනම් මේ දේපල පිළිවෙත කරන උපකරණ කියන ප්‍රමිතයට අදාළව ප්‍රත්‍යාගණනයේ අවස්ථා තුනකින් සිදු වෙන්න පුළුවන්. මේ ප්‍රත්‍යාගණන අවස්ථා තුන පිළිබඳව ගැලපුම් කිරීමට අවශ්‍ය දැනුම ලබා ගැනීම ඉතා වැදගත් වෙනවා. ඒක තමයි පළවෙනි කාරණාව. right. ඊළඟට අපි ඊළඟ ප්‍රමිතියේ උනේ ආදායම් හඳුනා ගැනීම. ඒ කියන්නේ ලොකු කතා බහක් අවශ්‍ය වන්නේ නැහැ. SLFRS 15 වලට අනුව ඔබ දන්නවා මූලික පියවරන් පහක් යටතේ ආදායම හඳුනා ගැනීම සිද්ධ වෙනවා. නමුත් මේ පියවරයන් පහ ගැනම නෙමෙයි අපි සමාගම් ගිණුම් කරන්නේදී ඔබේ දැනුම පරීක්ෂාවට ලක් කරන්නේ අපි බොහෝ දුරට ඔබෙන් බලාපොරොත්තු වෙනවා මේ කියන ආදායම් හඳුනා ගැනීම තුළ performance obligation නැත්නම් අපි කියනවා ඒකට බැඳියාවන් බැඳියාවන් කිහිපයක් දෙන්න පුළුවන්. performance obligation මෙහෙම බැඳියාවන් කිහිපයක් දෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි හිතමු ඔබ මෝටර රථයක් මිලදී ගන්නවා. මේ මෝටර රථය විකුණන කම්පැනිය මේක විකුණන්නේ යම් කිසි වටිනාකමකට. හැබැයි මේ වටිනාකම යටතේ අපි හිතමු මිලියන 20කට මිලියන 200කට මේක විකුණන්නේ. මේ මිලියන 200 ඇතුලේ තියෙනවා කායිකේ වටිනාකමත් වගේම සර්විස් එකක වටිනාකමකුත්. ඒ කියන්නේ පළවෙනි වාර කරන්න තියෙන සර්විස් එක මෙයාලා ෆ්‍රී ඔෆ් charge කරලා දෙනවා. මේ මිලියන 200 ඇතුළත ඒකත් අඩංගුයි. එතකොට මේ කාර් එක විකුණපු දවසේ මේ මිලියන 200ට ඔබ ආදායමක් විතර අඳුර ගන්න පුළුවන්ද? ඒක තමයි පළවෙනි ප්‍රශ්නේ. බැහැ. ඇයි? ඔබ තාම මේ සර්විස් එකට අදාළ බැඳියාව ඉටු කරලා නැහැ. මේ සේවාව ලබා දීමට අවශ්‍ය බැඳියාව තාම ඉටු කරලා නැහැ. ඔබ කාර් එක ලබා දුන්නා මේක ප්‍රමාණවත්. එහෙනම් කාර් එකට අදාළ නැත්නම් ඔබේ මිලදී ගැනීම කාර්යයේ වටිනාකම විතරක් ආදායම විදිහට අඳුරගද්දී ඉතුරු ප්‍රමාණය මේ සේවාව සැපීමට ඇති ආදායම ඔබ අඳුර ගන්නවා unearned revenue එක. නොයිපයූ ආදායමක්. නොයිපයූ ආදායමක් ඒ කියන්නේ දිගු කාලීන වගකීමක් හෝ කෙටි කාලීන වගකීමක් විදිහට ඔබට මේ අඳුර ගන්න පුළුවන්. එතකොට මේ නොයිපයූ ආදායම් විදිහට අඳුනා ගැනීමක් සිදු කරන්න වෙනවා. මේක තමයි අපි ගොඩක් වෙලාවට ආදායම් SLFRS 15 යටතේ අයබාරය අඳුනා ගැනීමේ ප්‍රමිතය යටතේ අපි කතා කරන්නේ. මෙන්න මේ කියන performance obligation ඔබට අඳුර ගන්න පුළුවන්ද? නැත්නම් මේ කියන බැඳියාවන් ඔබට අඳුර ගන්න පුළුවන්ද? ගනුදෙනුකරුවා හා අනෙක් පාර්ශවයේ අතර ඇතිවන්නා වූ ගිවිසුම තුලදී මෙන්න මේ කියන බැඳීම් අඳුන ගන්න පුළුවන්ද කියන එක තමයි අපි SLFRS 15 යටතේ ඔබෙන් හඳුනා ගැනීමට බලාපොරොත්තු වෙන්නේ. කෙනෙකු මේ ආදායම් ප්‍රකාශයේ දුටු පමණින් මේ මිලියන 200 ඔබ ආදායමක් විදිහට හඳුනා ගන්න ඕන. ඒක වැරදි. ඒක මෙවර ආදායමක් වෙන්නේ නැහැ. ඒතකොට මේක විලම්භිත ආදායමක් එහෙම නැත්නම් නොයපයූ ආදායමක් විදිහට හඳුනා ගැනීම තමයි සිදු කිරීම වඩා වාසිදායක වෙන්නේ. right. එහෙනම් අපේ ඊළඟ මාතෘකාව නැත්නම් ඊළඟ ඒරියා එක විදිහට අපිට කතා කරන්න පුළුවන් උපචිත සංකල්පයේ
ගැලපුම්. උපචිත සංකල්පය ගැන මම වැඩිදුර කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම විභාගයේදී ඔබෙන් බලාපොරොත්තු වෙන දේ මම කෙටියෙන් විස්තර කරන්නම්. මොකද අපිට තව ගණන් කිහිපයක් සකස් කිරීමට සිද්ධ වෙනවා. ඒ ගණනය කිරීම තුළදීත් ඔබට මේ කියන ගැළපෙළි ඒ විදිහටම හම්බ වෙයි. ඔබට අවශ්‍ය දැනුම ඒ තුළිනුත් ලබා ගැනීමට හැකියාව ලැබෙයි. මොකද මේ උපචිත සංකල්පය කියලා කියන්නේ? මූලිකව ඔබ දන්නවා මූල ප්‍රකාශන කට්ලය සකස් කරනකොට අපිට මූලිකව පදනම් දෙකක් පාවිච්චි කරන්න පුළුවන්, භාවිතා කරන්න පුළුවන්. එකක් මුදල් පදනම, අනිත් එක උපචිත පදනම. මොකද උපචිත පදනම කියන්නේ? උපචිත පදනම හැම වෙලෙම ඔබත් එක්ක ගනුදෙනු කරන්නේම මූලිකාංග දෙකක් එක්ක. ආදායම් සහ වියදම්. මෙන්න මේ කියන මූල ප්‍රකාශ කට්ලේ එලිමන්ට්ස් කියනවා අපි. මූලිකාංග කියනවා. මේ මූලිකාංග දෙකත් එක්ක තමයි මෙන්න මේ කියන උපචිත සංකල්පය වැඳිලා තියෙන්නේ. ඒතර මේ උපචිතයි කියන්නේ මොකක්ද? ව්‍යාපාරයට අදාළ ගිණුම් කරන, වාර්තා කරන කාලච්ඡේදයට. කාලච්ඡේදයක් තියෙනවා. අපි හිතමු මේක 2021 4/1 පටන් අරගෙන 2022 3/31 අවසන් ගිණුම් කාලච්ඡේදය තමයි මේ ඔබේ තියෙන්නේ. එතකොට මේ උපචිත සංකල්පයටදී කියවෙන්නේ ව්‍යාපාරයේ කාලච්ඡේදයට අදාළ සියලුම ආදායම් වියදම් හඳුනා ගන්න ඕනේ. එතනදී මුදල් ගෙවීම හා නොගෙනීම කියන සාධකය සලකා නොබලමි. උදාහරණයක් විදිහට කිව්වොත් ඔබ හිතන්න මේ වර්ෂයේ ඔබේ විදුලි වියදම මිලියන 100ක්. නමුත් මේ මිලියන 100 ඔබ මෙවර මේ කාලච්ඡේදයේ අතුලත ගෙවන්නේ නැහැ. අපි හිතමු half payment එකක් කරන්නේ. මිලියන 50ක් ගෙවුවා තව 50ක් ඉතුරු. කවුරු හරි මේ මුදලින් ගෙවු ප්‍රමාණය විතරක් වියදම් විදිහට හඳුර ගන්නවා නම් ඔහු මුදල් පදනම තමයි මෙතන යොදාගෙන තියෙන්නේ. නමුත් උපචිත පදනමින් කියන්නේ ඔබ මුදලින් ගෙවුවා හෝ නොගෙවුවා, මුදලින් ලැබුණා හෝ නොලැබුණා, ඒ වර්ෂයට අදාළ ගිණුම් කාලච්ඡේදයට අදාළ ආදායම හා වියදම හඳුනා ගත යුතුයි යන්නේ. එහෙනම් මේ ව්‍යාපාරයේ මේක අඳුර ගන්නවා සමස්ත වියදමක් විදිහට. හැබැයි ඔයා මිලියන 50යි ගෙවලා තියෙන්නේ. ඊටු 50 ඔබ අඳුර ගන්නවා ඔබේ ජංගම වගකීමක් විදිහට. ඒතකොට මේකට තමයි උපචිතයි කියන්නේ. ඒතකොට වර්ෂයේ අදාළ ආදායමක් හඳුනා ගන්නකොට අපිට හම්බුණාද නොලැබුණාද කියලා අපි හිතන්නේ නැහැ. වියදමක් හඳුනා ගන්නකොට ගෙව්වද නොගෙව්වද කියලා අපි හිතන්නේ නැහැ. වර්ෂයට අදාළ ප්‍රමාණය පිළිබඳව අපි අපේ අවධානය යොමු කරලා ඒ ගිණුම්කරණය කිරීමේ ක්‍රමවේදය නැත්නම් පදනමට අපි කියනවා මේ උපචිත පදනම කියලා. ඒතකොට මේ පිළිබඳවත් ඔපෙන් විවිධාකාරයේ ගැළපීම් පිළිබඳව විමසීමක් කරන්න පුළුවන්. විගණන ගාස්තු ගෙවීම පිළිබඳව, විදුලිය ගෙවීම පිළිබඳව, ජලයට අදාළ බිල්පත ගෙවීම සම්බන්ධව ඔබෙන් මේ උපචිත සංකල්පයේ බොහෝ දුරට විමසීමේ හැකියාවක් තියෙනවා. ඒතර ඔබට දැනගන්න අවශ්‍ය වෙන්නේ අපි මුදලින් ගෙව්වත් නැතත්, මුදලින් හම්බුණත් නැතත් අපිට ඒක ප්‍රශ්නයක් නෑ. උපචිත පදනම යටතේ මූල්‍ය ප්‍රකාශන කටලේ සකස් කරනකොට වර්ෂයට අදාළ ආදායම හෝ වියදම හඳුනා ගැනීම තමයි පළවෙනි සාධකය වෙන්නේ. ඊළඟට මම වැඩිපුර කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. කල්බදු. අපි කල්බදු ගත්තාම කල්බදු වලත් අපිට ගැළපීම මහා ලොකුවට කියන්නේ මේක ගණනය කිරීම ඇත්තටම මහා විශාල වශයෙන් අවශ්‍ය වෙන්නේ නැහැ. මට අවශ්‍ය වෙන්නේ මේ කල්බදු වගේ වටිනාකමේ ජංගම වගකීමත් ජංගම නොවන වගකීමත් මේ කියන කොටස් දෙක ඔබේ කල්බදු කිවිසුමට අනුකූලව ඔබ වගකීමකට බැඳෙනවා. මේ වගකීම ජංගම වගකීමේ විදියටත් ජංගම නොවන වගකීම විදියටත් කොටස් කර දැක්වීම වැදගත් වෙනවා. මොකද වර්ෂයක් ඇතුළත ගෙවීමට තියෙන ඔබේ ඊළඟ වාරිකය තමයි අපි ජංගම වගකීම කියන්නේ. ඊළඟ වාරිකය ජංගම වගකීම. ඊළඟට ජංගම නොවන කියලා අපි කියන්නේ එතකොට වර්ෂයකට වඩා තව ඉස්සරහට ඔබ ගෙවන්න තියෙන වටිනා. එතකොට මේ මුළු වගකීම අපි කොටස් දෙකකට බෙදනවා. ඉදිරි වර්ෂයේ ගෙවන්න වෙන ඔබගේ වාරිකයේ අපි දකිනවා ජංගම වගකීමක් විදියට. ඒ ඊළඟ අවුරුද්දෙන් එහාට ගියපු වගකීම අපි ජංගම නොවන වගකීමක් විදියට දකින. එහෙනම් ඔබට තිබෙන්න ඕනේ හැකියාවක් මේ ජංගම කොටස සහ ජංගම නොවන කොටස වෙන් කර හඳුනා ගැනීම. මුළු තත්ත්ව ප්‍රකාශයේ මේ වෙන් කිරීමට අදාළව ඔබට ලකුණු කිහිපයක් වෙන් වෙනවා. ඊළඟට අපි මම හිතන්නේ අපි සියලුම ගැළපීම් සාකච්ඡා කර අවසන්. මෙන්න මේකේ අනිත් එක තමයි ශේෂපත්‍ර දිනයට පසු සිදුවේ. ශේෂපත්‍ර දිනයට පසු සිදුවීම් ගත්තහම අපි ගොඩක් වෙලාවට සමාගම් ගිණුම්කරණයේදී ඔබෙන් විමසීමට ලක් කරන්නේ මේක ගලපන සිද්ධියක්ද මේක නොගලපන සිද්ධියක්ද කියන ගලපන සිද්ධියක් නම්
මූලිකව ඉටු යුතු කොන්දේසි කීපයක් තියෙනවා. එහෙම නැත්නම් අපි ඒක නොගලපන සින්දියක් විදිහට තබාගෙන ඒක හෙළිදරව් කිරීමක් පමණක් සිද්ධ කරනවා. ගලපනවා නම් අනිවාර්යෙන් ඔබ මොකද්ද කරන්න ඕනේ? ගලපනවා නම් අපි කියනවා අර නිශ්චිත කාලච්ඡේදය තුළ සිදුවිය යුතු මේ ඔබේ අවසාන ගිණුම් කාලයේ අවසන් වෙන කාලච්ඡේදය නම් 3.31 දිනත් අධ්‍යක්ෂක මණ්ඩලයෙන් අනුමතය හම්බෙන දින එය ඇතුළත මෙන්න මේ කාරණාව සිද්ධ විය යුතුයි. වගේම මේ කාරණාවට අදාළව සාක්ෂි අදාළ වාර්තා කරන කාලච්ඡේදයේ තිබිය යුතුයි. උදාහරණයක් විදිහට ව්‍යාපාරයේ තෝගයක් මේ කියන කාලච්ඡේදය ඇතුළත වටිනාකම් වෙනස් වීමකට ලක් වෙනවා. එතකොට මේ කාලච්ඡේදයට අදාළව මේ තෝගය තිබුණා ව්‍යාපාරයේ. එතකොට මේ වෙනස් වීම සිදු වෙන්නේ මේ අනුමතය ලබා ගන්න අවස්ථාවේදී. මේ අතරතුර කාලයේදී කිනුම් කරන අවසාන දිනයත් අධ්‍යක්ෂ මණ්ඩලය විසින් අනුමත කරන දිනයත් කාලයේ අතරතුර. එහෙනම් ඒක අතරතුරදී සිදු වුණ කොන්දේසියක් නිවැරදි වගේ මේකේ සාක්ෂි සපයනවා කාලච්ඡේදයේ තුල සංරචකයකට නැත්නම් එලිමන්ට් එකකට. එතකොට ඔබට මේ ගලපන සිද්ධියක් විදියට ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් සේවකයෙකු විසින් ගොනු කර තිබූ නඩුවකට පසු කාලීනව තීරණයක් ලැබෙනවා නම් එහෙනම් කලින් ගොනු කරලා තියෙන්නේ කාලච්ඡේදයේ අතරතුර ඒකට ප්‍රතිඵලය හම්බෙලා තියෙන්නේ මෙන්න මේ කියන අනුමැතිය ලබා ගන්නා කාලච්ඡේදය ඇතුළත. එහෙනම් මේක ගනුදෙනු ගලපන ලද සිදුවීමක්. නමුත් මේ කියන අවස්ථාවන් දෙක කන්ඩිෂන්ස් දෙක සැටිස්ෆයි වෙන්නේ නැත්නම් ඔබට සිද්ධ වෙනවා මේ පිළිබඳව හෙළිදරව් කිරීමක් ඔබේ මූල්‍ය ප්‍රකාශන කට්ටලේ සිදු කරන්න. එතකොට මම හිතනවා මෙන්න මේ කියන සාකච්ඡාව තුළදී අපි විශාල ප්‍රමාණයේ අපි කතා කරා මොකක්ද මෙන්න මේ කියන සමාගම් ගිණුම් කරන්නේදී අපි බලාපොරොත්තු වෙන්නේ ඔබේ. සමාගම් ගාන තුලනය කිරීමේ අත්‍යවශ්‍යතාවයක් තියෙනවද? නෑ. තුලනය කිරීම අත්‍යවශ්‍ය සාධකයක් වෙන්නේ නෑ. නමුත් ඔබට හැකියතාක් ගණනය කිරීම සිදු කිරීමත් ගැළපීම් සිදු කිරීමත් තමයි අත්‍යවශ්‍ය වන කාරණාව. මතක තබා ගන්න ඕන දේ තමයි ආකෘතියට ඔබට යම්කිසි ලකුණු ප්‍රමාණයක් අයත් වෙනවා. ගැළපුම් වලට තමයි වැඩිපුරම ලකුණු ප්‍රමාණයක් අයත් වෙන්නේ. වගේම ඒ කාලච්ඡේදය ඇතුළත මූල්‍ය ප්‍රකාශනීය සංරචකයන්ගෙන් 5න් 4ක් ඔබට සකස් කිරීමට සිදු වෙනවා. මෙන්න මේක තමයි දුෂ්කර කාර්යය. මූල්‍ය තත්ත්ව ප්‍රකාශය, ලාභ හෝ අලාභ හා වෙනත් ස්ථිර ආදායම් ප්‍රකාශය, හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශය වගේම ගිණුම් කරන සටහන් සහ හෙළිදරව් කිරීම මෙන්න මේ කියන කාරණාවන් සියල්ලම අපි ගෙනු සමාගම් ගිණුම් කරන්නේ තුල ඔබෙන් විමසීමට ලක් කරනවා. එහෙනම් ඒ ගණනය කිරීමට අදාළව ඔබට පළමුවෙන්ම ආකෘති නිවැරදිව සකස් කිරීමට සිදු වෙයි. ඒ හරහා ඔබේ ප්‍රමිතියන් පිළිබඳ දැනුමත් අවසාන වශයෙන් ගණනය කිරීමේ නිර්වද්‍යතාවයත් කාලය කළමනාකරණය කිරීමත් මෙන්න මේ කියන කාරණාවන් මත ඔබේ ලකුණු 40 ඔබට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙනම් මම හිතනවා මේ වැඩමුළුවට සවන් දීමේ ප්‍රතිඵලයක් විදිහට නැත්නම් මේ වැඩමුළුවේ මේ සාකච්ඡාවේ ප්‍රතිඵලයක් විදිහට ඔබට පුළුවන් අපි මේ වැඩිම ලකුණු ප්‍රමාණයක් ඔබට අන්තර්ගත වන සමාගම් ගිණුම්කරණය පිළිබඳ ගැටලුව ඊටාම පහසුවෙන් අවසන් කරන්න. එහෙම නැත්නම් ඔබට පහසුවෙන් ඊට සාර්ථකව මුහුණ දීමට ඇති හැකියාව මේ තුලින් ඉති වුණා කියලා. ඒ කියන්නේ මේ සාකච්ඡාව තුලින් අපිට අවශ්‍ය වුණේ ඔබට අවශ්‍ය පැහැදිලි මාර්ගෝපදේශයක් ලබා දීමටයි. ඒක හින්දා මේක ගැන යම්කිසි අවධානයක් යොමු කරනවා නම් ඔබට විභාගය තුලදී වැඩි ලකුණු ප්‍රමාණයක් ලබා ගැනීමට ඇති හැකියාව තහවුරු වෙනවා. එහෙනම් මේ සාකච්ඡාවත් එක්ක මම කැමති අපි ගණන් කිහිපයක් කතා කරන්නේ ගණනය කිරීම තුලනොත් ඔබට යම්කිසි අවස්ථාවක් සැලසෙයි තමන්ට අවශ්‍ය කරන උපක්‍රමශීලීත්වය නිර්මාණය කරගන්නත් කාල කළමනාකරණයට අදාළව කොහොමද මේ ගැළපුම් කරන්න ඕනි කියන දේත් දැක ගන්න. එහෙනම් ඒකත් එක්ක අපි කතා කරමු ගැටලු කිහිපයක්. අපි අද කතා කිරීමට බලාපොරොත්තු වෙන ගණන විනාඩි කිහිපයක් අරන් අපි ගණන කියවමු. මේක අදාළ වෙන්නේ සීටක් පොදු සමාගමට අදාළවයි. එතකොට අපිට දීලා තියෙන මේක නිෂ්පාදන ව්‍යාපාරයක්. එතනදී ඔබට ශේෂ ප්‍රතික්ෂම දීලා තියෙනවා. ප්‍රදේපල පිළිවෙත උපකරණ යටතේ ගොඩනැගිලි
වගේම යන්ත්‍රෝපකරණ මෝටර වාහන මේ අනාදී වශයෙන් වගේම ඊට අදාළ සමුච්චිත ෂයාගයන් ඊට අදාළ සමුච්චිත ෂයාගයන් මේ කියන දේවල් ඔබට ශේෂ පෙරුක්සම තුල දැක ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට සමුච්චිත ෂයට අදාළ තොරතුරුත් පිරිවැයට අදාළ තොරතුරුත් ඔබට හඳුනා ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට තොගය ණය හිමි හා ණය ගැතියන් ඉදිරියට කළ ගෙවීම් වගේම උපජිත වියදම් බැංකු වටිනාකම මිලදී ගැනීම හා විකිණීමට අදාළ තොරතුරු ආදී සියලුම දේවල් 2018 මාර්තු 31 වන දිනට සකස් කරන ලද ශේෂ පිරික්සම තුල ඔබට දැක ගැනීමේ හැකියාවක් පවතිනවා. right. ඊළඟට අපි කතා කරන්න ගියොත් සමාගම් ගිණුම්කරණයේදී ඔබ වැඩිපුරම අවධානය යොමු කළ යුතු කොටසට තමයි අපි ඊළඟට යොමු වෙන්නේ. සාමාන්‍ය සමාගම් ගාණක් ගත්තොත් ළමයි ඔබ අනුගමනය කළ යුතු පියවරයන් කීපයක් තියෙනවා. ඔබ අනුගමනය කළ යුතු පියවරයන් කීපයක් තියෙනවා. මොනවද මේ පියවරයන්? ඉස්සලම සමාගම් ගාණක් හම්බුනාම අපි කියවන්න ඕනේ අපෙන් ඉල්ලලා තියෙන්නේ මොකක්ද කියන දේ. අපගේ නැත්තම් එක්සැමිනර් මේ පේපරේ තුලින් බලාපොරොත්තු වෙන්නේ මොකක්ද? එහෙනම් අපි කියවලා බලනවා required information යටතේ ඔබගේ අවශ්‍යතාවය තමයි LKS 1 මූල්‍ය වාර්තා ඉදිරිපත් කිරීමේ ප්‍රමිතියට අනුව 2018 මාර්තු 31 දිනෙන් අවසන් වර්ෂය සඳහා ලාභ හා අලාභ ප්‍රකාශනය 2018 මාර්තු 31 දිනට මූල්‍ය තත්ත්ව ප්‍රකාශයත් මේ කියන මූල්‍ය ප්‍රකාශන කටල දෙක තමයි ඔබෙන් බලාපොරොත්තු වෙන්නේ. ඉන් පසු ඔබට සිදු කරන්න අවශ්‍ය වෙන්නේ මේ ගණනට අදාළ අමතර තොරතුරු පිළිබඳව අවධානය යොමු කිරීම. අපි අමතර තොරතුරු පිළිබඳව අවධානය ඊළඟට යොමු කරන්නේ. හේතුව තමයි සමාගම් ගිණුම්කරණය තුලදී ඔබගේ වැඩිම ලකුණු ප්‍රමාණයක් තීරණය වෙන්නේ මේ අමතර තොරතුරු යටතේ. ඒත් Tamanට පුළුවන් නම් Tamanට ලැබිලා තියෙන කාල පරිච්ඡේදය ඇතුළත Tamanට ලැබිලා තියෙන කාලය අනුව වැඩිම ගැළපිලි සංඛ්‍යාවක් නැත්නම් අමතර තොරතුරු වලට අදාළ වැඩි ගැළපිලි සංඛ්‍යාවක් ඔබට සිදු කරන්න. අන්න එතනදී ඔබට පුළුවන් වෙනවා තමන්ගේ සමාගම් ගිණුම්කරණයට අදාළ වැඩි ලකුණු ප්‍රමාණයක් ලබා ගන්න. නැතුව මේ ශේෂක සමය සඳහන් ලෙජර් ගිණුමයන්හි වටිනාකම් මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ හෝ ලාභ හෝ අලාභ හා වෙනත් විස්තීර්ණාදාන ප්‍රකාශයේ සඳහන් කිරීම තුලින් වැඩි ලකුණු ප්‍රමාණයක් ලබා ගැනීමට නොහැකි. වන්ද ඒ සඳහා වෙන් කරනු ලබන ලකුණු ප්‍රමාණය ඊටම කුඩයි. එහෙනම් වැඩි ලකුණු ප්‍රමාණයක් ඔබට ලබා ගැනීමට අවශ්‍ය නම් අන්න එතනදී ඔබට සිද්ධ වෙනවා අමතර තොරතුරු යටතේ තියෙන වැඩිපුර ගැළපිලි ප්‍රමාණයක් සිද්ධ වෙනවා. මම හිතනවා ඒක පැහැදිලි. එහෙනම් මේ ගණනටත් අනුව අපි මුලින්ම ප්‍රශ්නයෙන් අපිට අහලා තියෙන්නේ මොනවද requirements කියලා බැලුවා. එහෙනම් මූල්‍ය තත්ත්ව ප්‍රකාශය සහ ලාභ අලාභ ප්‍රකාශය සකස් කිරීම තමයි අපේ අරමුණ. එතනදී ඊට අමතරව අපිට ලබා දීලා තියෙනවා අමතර තොරතුරු. එහෙනම් අපේ ඊළඟට වැදගත්ම අවස්ථාව යොමු වෙන්නේ මෙන්න මේ අමතර තොරතුරු යටතට. ඒතර තවත් අපි මූලිකව මතක තබා ගත යුතු දෙයක් තමයි සමාගම් ගිණුම්කරණයේදී ගිණුම් කරන ප්‍රමිතාංක එකට අනුව නැත්නම් අපි කියන මූල ප්‍රකාශන ඉදිරිපත් කිරීමේ ප්‍රමිතියට අනුව ඔබට නිශ්චිත ආකෘතිමය රාමුවක් ඔබට ලබා දීලා තියෙනවා. මේ පොදු සමාගම් වලට අදාළ මූල ප්‍රකාශන කටලේ ඉදිරිපත් කරනකොට. එහෙනම් ඒ දීලා තියෙන ආකෘතිය අනුගමනය කිරීම ඉතාම වැදගත්. මොකද මේ අමතර තොරතුරු මුකුත්ම සටහන් නොකර නැත්නම් කිසිම දෙයක් සටහන් නොකර ඔබ මේ නිවැරදි ආකෘතිය නිර්මාණය කරනකොටත් යම් කිසි ලකුණු ප්‍රමාණයක් ඔබට මේ තුනේ ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අන්න පළවෙනි කාරණාව නිවැරදි ආකෘතිය යොදවා ගැනීම. එතනදී මූල ප්‍රකාශනයට කලින් ඉහළින්
ව්‍යාපාරයේ නම නිවැරදිව සඳහන් කිරීම ඊළඟට කුමන කාලච්ඡේදයට අදාළද යන්න සඳහන් කිරීම වගේම මුල් ප්‍රකාශනයේ නම සඳහන් කිරීම වගේම විනිමය සඳහන් කිරීම වගේම අපි කියනවා කුමන වටිනාකමකින්ද සඳහන් වෙන්නේ ඒක රුපියල් දහස් වලින්ද මිලියන වලින්ද ඔය කියන වටිනාකම සඳහන් කිරීමත් ඉතාම වැදගත් වෙනවා. හරි. එතකොට නිවැරදි ආකෘතියක් යොදවා ගැනීම ඉතාම වැදගත්. මොකද එක්සැමිනර් විසින් ඒ සඳහාත් ඔබට ලකුණු කීපයක් ඇලොකේට් කරලා තියෙන හින්දා. හරි. අපි එහෙනම් එනවා අපේ පළවෙනි ගැළපෙල්ලට. කියවලා බලමු පළවෙනි ගැළපෙල්ලේ මොකද්ද තියෙන්නේ? මොකද්ද කියවපු ගමම්ම සැනකින්ම වචන කීපයක් කියනකොට ඔබට තේරෙනවා. ඔව් මේ ගැළපෙල්ල අදාළ වෙන්නේ සමාගමක තොග ආශ්‍රිත ගැළපීමක් කියලා. සමාගමේ තොග ආශ්‍රිත ගැළපීමක් කියන්නේ. එතනදී අපි කියවලා බලමු මේ සඳහන් වෙන්නේ මොකක්ද කියලා. 2018 මාර්තු 31 දිනට තොගය මිලියන 17.4ක් වනකොට එහි ස්ලෝ මූවින් අයිටම්ස් නැත්නම් අපි කියනවා අඩු වේගයකින් විකිනෙන තොගය රුපියල් ලක්ෂ 8කට නිර්ණය කරලා තියෙනවා. හැබැයි මේ ලක්ෂ 8ක බඩු වෙළඳ පොලේ විකිණීමට හැකියාව තියෙන කීයකටද කියලා දැක්වලා තියෙන්නේ ඕන් රුපියල් ලක්ෂ 3කට. එහෙනම් මේ ලක්ෂ 8ක බඩු වෙළඳ පොලේ විකුණන්න පුළුවන් ලක්ෂ 3කට. හරි. වගේම එහෙම විකුණන්න නම් ඔවුන්ට වියදමක් දරන්න වෙනවා රුපියල් 5000ක. මේක තමයි සංසිද්ධිය. 2018 මාර්තු 31 දිනට තොගය මිලියන 17.4යි. ওই 17.4 ඇතුලේ තියෙනවා රුපියල් ලක්ෂ 8ක තොගයක්. මේක ස්ලෝ මූවින්. අපි කියනවා හිමීට විකිණෙන්නේ. සමහරවිට විලාසිතාව වෙනස් වීම හින්දා නැත්නම් ඒක මොඩල් එක පරණ වුණ හින්දා මේ භාණ්ඩ විකිණෙන්නේ හරිම හිමි. ඒතර මේ ලක්ෂ 8ක භාණ්ඩ වෙළඳ පොලේ විකුණනවා නම් විකුණන්න පුළුවන් වෙන්නේ රුපියල් ලක්ෂ 3කටයි. වගේම මේක ලක්ෂ 3කට විකුණ ගන්න නම් අපිට දරන්න වෙනවා අමතර රුපියල් 5000ක වියදමක්. දැන් අපි කොහොමද බලමු මේක ගිණුම් තැබීම සිදු කරන්නේ. එහෙනම් මේක තොගයට අදාළ ගැළපීමක්. එහෙනම් LKS2 නැත්නම් ගිණු කර ප්‍රමිතාංක 2කට අනුව තොගය සටහන් කිරීම වැදගත් වෙනවා. next ඊළඟට අපි බලමු මේ දෙවෙනි ගැළපෙල්ල මොන ප්‍රමිතියට අදාළද එහෙම නැත්නම් මොකක්ද අපේ accounting treatment එක වෙන්න ඕනේ කියලා. මේ වගේ අපිට පුළුවන් නම් තියෙන adjustment සේරම ටික විනාඩි කිහිපයක් අරගෙන ගාන හදන්න කලින් මොන ප්‍රමිතියට අදාළද වෙන්නේ මොකක්ද අපි කරන්න ඕන accounting treatment එක මෙන්න මේ කියන දේවල් සමරියක් විදිහට ඔළුවට දාගන්න. අපිට පුළුවන් වෙනවා මේ සමාගම් ගිණුම නැත්නම් සමාගම් ගණන ඉතාම සාර්ථකව නිමා කරන්න. එහෙනම් දෙවෙනි ගැළපෙල්ල සඳහන් වෙන්නේ කළමනාකාරීත්වයට වැරදීමකින් ආපසු එවුම් විදියට සටහන් කරලා තියෙනවලු වර්ෂයට අදාළ ගැනුම් වියදම. මොකද කියන්නේ 2018 අප්‍රේල් මාසයේ මෙයාලා මොකද කරලා තියෙන්නේ වැරද්දක් අඳුරගෙන තියෙනවා. මොකද්ද වැරද්ද? ගැනුම් විදියට සටහන් විය යුතු වියදම ආපසු එවුම් විදියට සටහන් වෙලා තියෙනවා. එහෙනම් අපි ඒක නිවැරදි කරන්න ඕන. මේකට අදාළ වෙන්නේ මොකක්ද? LKS 8 ඇස්තමේන්තු ප්‍රතිපත්ති ඇස්තමේන්තු වෙනස් වීම හා වැරදි කියන ගිණුම් කරන ප්‍රමිතියට තමයි මේට අදාළ වෙන්නේ. එතකොට මේ කලින් කතා කරපු එක LKAS 2 ඊළඟට ඊළඟ ගැළපෙළ LKS 8ට සමාන වුණා. එහෙනම් තුන්වෙනි ගැළපෙළ දිහා බැලුවොත් sales and trade receivables include sales order placed by customer for 1.2 million at specific price for specific quantity. මොකද්ද මේ කියන්නේ? වර්ෂයේ විකුණුම්
තුල අන්තර්ගත වෙනවලු විශේෂිත මිලකට විශේෂිත ප්‍රමාණයක් විකුණුමක් විකුණුමක් ඒක මිලියන 1.2ක් වුණා කියලා තමයි කියන්නේ. මොකද කියන්නේ වර්ෂයේ විකුණුම් වටිනාකම තුල අන්තර්ගත වෙනවලු මිලියන 1.2ක් වූ විශේෂිත මිලකට කරපු විශේෂිත විකුණුම් ප්‍රමාණය. ඒක කොතෙන්ද ගැලපෙන්නේ? ඒක විශේෂ ප්‍රමිතයක් නෑ. මේක අපි අඳුරා ගන්න ඕනේ. අපි මෙහෙම කිව්වොත් ඔබ දන්නවා SLFRS 15 revenue from the customers with contract කියන නැත්නම් අයබාරය හඳුනා ගැනීමේ ප්‍රමිතයේ විශේෂිතවම පවසනවා. අයබාරයක් හඳුනා ගැනීමේදී මේ ප්‍රමිතය භාවිත වන්නේම එදිනදා ව්‍යාපාර ක්‍රියාවලිය තුළ සිදුවන්නා වූ ගනුදෙනු සඳහා පමණක්. ඒකෝර මෙතන අපිට අඳුර ගන්න දින වචන කීපයක් special price and special quantity. ඒකෝර special price එකක් special quantity එකක් කරා යන මෙහෙයුමක් SLFRS 15 නැත්නම් අයබාරය හඳුනා ගැනීමේ ප්‍රමිතය යටතට ගැනෙන්න ඉඩ පහසුකමක් ලබා දෙන්නේ නැහැ ප්‍රමිතය විසින්. ඒක අපි මතක තියාගන්න. ඒතකොට ඔබට දැන් තේරෙනවා අපි ගැළපෙළි තුනක් කතා කරපුවාම මේ ගැළපෙළි තුනම අදාළ වෙන්නේ අපි කලින් පාඩම් මාලාව තුල කතා කරපු ප්‍රමිතයන්ටම අදාළවයි. එතකොට තෝක ප්‍රමිතයට අදාළව පළවෙනි ගැළපෙල්ලත් ප්‍රතිපත්ති අස්තමිත වෙනස් වීම වැරදි ප්‍රමිතයට අදාළව දෙවන ගැළපෙල්ලත් අයබාරය හඳුනා ගැනීමේ ප්‍රමිතය නැත්නම් අපි කියනවා අයබාරය හඳුනා ගැනීමේදී ගනුදෙනුකරුවන් මත ගිවිසුම මේ ප්‍රමිතයට තුන්වෙනි ගැළපෙල්ල අයත් වෙනවා. හරි අපි ඊළඟ ගැළපෙල්ලට ගියොත් මේ ගැළපෙල්ල සඳහන් වෙන්නේ වර්ෂයට අදාළ ෂෙයා ගණනය කිරීම. ඔබ දන්නවා සාමාන්‍ය ව්‍යාපාරයක මෙහෙයුම් ක්‍රියාවලියක් කරගෙන යනකොට ව්‍යාපාරයට ඇති වත්කම් ඒ සඳහා උපයෝජනය කරනවා යොදා ගන්න. ඒ යොදා ගැනීම තුළින් කාලයක් සමගම මේ වත්කමේ ගෙවී යාමක් අගේ අඩුවීමක් දක්නට පුළුවන් වෙනවා. හරි සරල කතාන්දරයක්. එතකොට මේ අඩුවීම අපේ ගිණුම් පොත්වල වියදමක් ලෙස හඳුනා ගැනීම අපි හඳුන්වනවා ෂෙයා වීම කියලා. එතකොට මේ ෂෙයා වීමට අදාළ ගනුදෙනුව ගැන කතා කරනකොට ඔබට මතකයට එනවා ගිණුම් කර ප්‍රමිතාංක 16 LKS 16 දේපල පිරිත හා උපකරණ. එතකොට මේ දේපල හා පිරිත උපකරණ ප්‍රමිතයේ ඉගෙන ගැනීම තුළින් ලබ අත්දැකීම යොදාගෙන තමයි මෙන්න මේ කියන අමතර තොරතුරු ගිණුම් පොත්වල සටහන් කිරීම ඔබට සිදුවන්නේ. මෙහිදී මූලිකව අපි හඳුනා ගැනීමක් කළ යුතු වෙනවා මේ ෂෙයා කිරීම කුමන පදනමක් මත සිදු කරනවාද යන්නේ. ඒ කියන්නේ ප්‍රතිපත්තිය ඒක හීනොන ෂෙයා ක්‍රමයටද එහෙම නැත්නම් සරල මාර්ග ෂෙයා ක්‍රමයටද යන්න වගේම වත්කම් පවත්වගෙන යන්නේ පිරිවැයටද ප්‍රත්‍යාගන්න අගයටද මෙන්න මේ කියන දේවලුත් අපේ මනසේ තබාගත යුතු වෙනවා. එතකොට අපි පස්වෙනි ගැළපෙල්ලට આવොත් එතකොට මෙතෙන්ට නිකන් කතා කරමු හැම ගැළපෙල්ලක්ම අපේ පාඩම් මාලාව තුළ ඉගෙනගත්ත ප්‍රමිතියන්ට අනුකූලයි. ඊළඟට අපිට දීලා තියෙනවා කල්බදු වලට අදාළ ගැළපීමක් අපි ඒත් ඉගෙනගෙන අවසන් කරලා දෙන්නේ SLFRS 16. කල්බදු සඳහා වූ ප්‍රමිතිය අපි ඉගෙනගෙන අවසන්. එතකොට මෙතනදී මොකද්ද කියන්නේ කල්බද්දක් මෙයාලා අරන් තිනවා 2017 අප්‍රේල් 1 වෙනිදා අවුරුදු 50කට. හැබැයි මේ අවුරුද්දේ ශේෂ පරීක්ෂණ තුල අන්තර්ගත වෙනවලු ප්‍රීපේමන්ට් කියලා amount එකක් 2018 ජනවාරි 1 වෙනිදා ඉඳලා 2018 දෙසැම්බර් 31 වෙනිදා දක්වා ගෙවපු වටිනාකමක්. ඒතකොට ප්‍රීපේමන්ට් එකට අදාළ වෙන්නේ මොන කාල පරිච්ඡේදය කියන හඳුනාගෙන ඊට අදාළ ප්‍රමාණය ප්‍රීපේමන්ට් එකක් විදියටත් වර්ෂයට අදාළ ප්‍රමාණය වියදමක් විදියටත් හඳුනා ගැනීම තමයි ඔබට කරන්න තියෙන දේ. එතකොට ඊට අමතරව තොරතුරක් ඔබට ලබා දීලා තියෙනවා ඔබට ඉන්සෙන්ටිව් එකක් විදියට දිරිදීමනාවක් විදියට ඔබට ලැබිලා තියෙනවා රුපියල් මිලියන 1.4ක මුදල් ආපසු ගෙවීමක්. එතකොට මේක අද ඉන්කම් වල අන්තර්ගත වෙනවා කියලා කියනවා. අපි ගාන හදනකොට අපි බලමු මොකද ට්‍රීට්මන්ට් එක කියලා. දැනට මතක තබාගත යුතු වෙන්නේ
ගණිතන අංක 5 SLFR 16 එහෙම නැත්නම් කල්බදු ප්‍රමිතියට අදාළව ගිණුම් දැවීම සිදු කළ යුතු යන්න. ඊට පස්සේ අමතර තොරතුරු අංක 6 state capital includes 20 million of redeemable preferred shares issued on 28 March 2018 which are due to be redeemed in 2020. මොකද මේ කියන්නේ? අපි වර්ණීය කොටස් ගැන කතා කරනකොට අපි වර්ණීය කොටස් එක එක විදිහේ වර්ණීය කොටස් ඔබට තියෙන්න පුළුවන්. නිදහස් කළ හැකි වර්ණීය කොටස් ඊට පස්සේ නිශ්චන්ද වර්ණීය කොටස් ඔන්න ඔය විදිහට වර්ණීය කොටස් අඳුර ගන්න පුළුවන්. එතනදී ඔබට මෙතන redeemable means redeemable කියලා කියන්නේ මේක නිදහස් කළ හැකි වර්ණීය කොටස් ගන්නට අයත් වෙනවා. එතකොට මේක ප්‍රමිතියකට අදාළ වුණත් ඒ ප්‍රමිතිය ඔබ කතා කරලා නැහැ ප්‍රමිතියක් විදිහට SLFRS 9 financial instrument කියන ප්‍රමිතියට අදාළ වෙන ගනුදෙනුවක් මේක. නමුත් ඔබට ප්‍රමිතිය අවබෝධයක් නොතිබුණා වුවත් මේ ගනුදෙනුව සිදු කිරීමේ හැකියාවක් තියෙනවා. මොකද හිමිකම් ප්‍රාග්ධනය හා ණය ප්‍රාග්ධනය පිළිබඳ අවබෝධය තුළින් මෙන්න මේ ගැළපීමේ සිදු කිරීමේ හැකියාව ඔබට පවතින. ඊට පස්සේ ගැළපුම් අංක 7 in relating to the previous year as agreed with the tax authority companies paid 500 more than estimated income tax provision. හරි සරලයි. ඔබ බලාපොරොත්තු වුණාට වඩා ගිය අවුරුද්දේ බලාපොරොත්තු වුණාට වඩා වැඩිපුර ගාණක් ගෙවන්න වෙලා තියෙනවා ටැක්ස් එක විදියට මේ අවුරුද්දේ. එහෙනම් ඌණ වෙන් කිරීම අධි වෙන් කිරීම කියන කතන්දරයේ තුලදී ඔබ දන්නවා ඌණ අධි වෙන් කිරීමක් බදු ගැළපීමට අදාළ වෙනවා. ඊට අමතරව වර්ෂයට අදාළ වෙන් කිරීමත් ඔබට සඳහන් කරලා තියෙනවා. ඒක බදු ප්‍රතිශතයක් ලබා දීලා දෙනවා නම් මේකටත් ප්‍රමිතියක් තියෙනවා LKS 12. එතකොට නමුත් එය ප්‍රමිතියක් විදිහට ඉගෙන ගත්තේ නැති වුණා ඔබට මෙම බදු ගැළපීමක් සිදු කිරීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ adjustment number 8 එතනදී ඔබට සඳහන් කරලා තියෙනවා as an amount 4.2 million is yet to be accrued is respect of utility bills for the year. මිලියන 4.2ක වියදමක් ගෙවීමට තියෙනවා. ඒක තාම සටහන් කරලා නැහැ. එහෙනම් සටහන් කිරීම ඔබේ යුතුකමක් වෙනවා. එහෙනම් මෙන්න මේ කියන ගැළපුම් සටහන් කිරීම තමයි ඔබෙන් අපි බලාපොරොත්තු වෙන්නේ. නැත්නම් විභාග ප්‍රශ්න පත්‍රය සකස් කරන පුද්ගලයන් විසින් බලාපොරොත්තු වෙන්නේ එක්සෑම් විසින් බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් මෙන්න මේ කියන අවධානයේ අවබෝධය ඔබට පැවතීම ඉතාම වැදගත් වෙනවා ගාන සකස් කරගෙන යනකොට. right. එහෙනම් අපි පළවෙනිම පැමිණෙමු අපේ පළවෙනි ගැළපෙන්න value of inventory as at 31st March 2018 was 17.4 million. 2018 මාර්තු 31 දිනට අවසන් තොගය මිලියන 17.4ක් කියලා කියනවා. එතකොට අපිට අවසාන තොගය ලබා දෙනකොටම අපි දන්නවා අපි මේ අවසාන තොගයක් දෙන්නේ. අවසාන තොගයෙන් ගැළපෙන්නේ අපේ තොග අවසාන තොගය මූලික තත්ත්ව ප්‍රකාශයේ සටහන් කළ යුතු වෙනවා සේම දලලාභය ගන්නේදී විකුණුම් පිරිවැය සකස් කිරීමටත් අපිට මේ තොගය අත්‍යවශ්‍ය වෙනවා. හැබැයි තොග ප්‍රමිතියට අනුව තොගයක් සටහන් කරනකොට අපි ගණනය කරනු ලබන්නේ පිරිවැය හෝ ශුද්ධ උපලබ්ධියගේ අගය යන අගයන් දෙකෙන් අඩු වගේ. පිරිවැය හෝ ශුද්ධ උපලබ්ධිය යන අගයන් දෙකෙන් අඩු වගේ. ඔබට දැන් මෙතන පේනවා පිරිවැය විදියට තියලා තියෙනවා මුළු පිරිවැය 17.4ක්. හැබැයි ඒක අන්තර්ගත වෙනවා කියලා කියනවා ලක්ෂ 8ක තොගයක්. හැබැයි මේකේ ස්ලෝ මූවින්. ඒ හින්දා මේක වෙළඳපොලේ විකුණන්න පුළුවන් ලක්ෂ 3කට රුපියල් 5000ක වියදමක් දරලා. සරලයි. එතනදී ඔබ තේරුම් ගත යුතු වෙන කාරණේ තමයි රුපියල් ලක්ෂ 8ක් මම 800යි කියලා ගන්නම් 8ක් වටින තොගයක් ඔබට වෙළඳපොලේ විකුණන්න පුළුවන් වෙන්නේ ලක්ෂ 3ක වටිනාකමකට. වගේම ඔබ ඒ විකිණීමට අවශ්‍ය නම් රුපියල් 5000ක් වියදමක් දරන්න වෙනවා. එතකොට මෙහි වටිනාකම වෙන්නේ 295යි. එහෙනම් පොත්වල අගය ලක්ෂ 8ක් තියන් ඉන්න මේ වත්කම නැත්තම් මේ තොගේ අපිට විකුණන්න පුළුවන් වෙන්නේ වෙළඳ පොලේ රුපියල් 295කට තමයි. එහෙනම් පිරිවැය ලක්ෂ 8ක් වුණ එක ශුද්ධ උපලබ්ධිය 2,95,000ක් වෙනකොට අපේ
තොගය ඔබට පේනවා තොග වැඩිපුර සටහන් වීමක් වෙලා තියෙනවා. එහෙනම් අපි ඒක නිවැරදි කළ යුතුයි. එහෙනම් අපේ පෙරවැඩ වලට අපි ගිහිල්ලා බලන්න පුළුවන්. ඔව්. තොගය 17400ක් වෙනවා. ඒ කියන්නේ මිලියන 17.4යි ඔබේ තොගය. හැබැයි 800ක් වෙච්ච තොගය 295ක් තමයි වෙළඳ පොලේ වෙන්නේ. එතකොට මේ දෙක අතර වෙනස රුපියල් 505යි. එහෙනම් අපි ඇත්තම තොගය හොයන්න නම් මොකද කරන්න ඕනේ? මේ 17.4 මිලියන 17.4න් මේ ලක්ෂ 5යි 5000 අඩු කරලා පෙන්නන්න ඕන. එතකොට ඔබේ නිවැරදිම තොගයේ වටිනාකම එනවා 16895ක් විදියට. 17400න් අඩු කරනවා 5000 අඩු කරනවා 505ක්. ඇයි 505ක් ගන්නෙ? ඒ තොගය ඇතුලේ අන්තර්ගත වෙනවා පිරිවේ 800ක් වූ තොග ශුද්ධ උපලබ්ධියගේ 295ක් වෙනවා. එතකොට පිරිවේ ශුද්ධ උපලබ්ධියගේ අතර වෙනස 505යි. එතකොට නිවැරදි තොගය වෙන්නේ 16895යි. එහෙනම් මේ තොගය සටහන් කරනවා තොග ගිණුම හර වෙළඳ ගිණුම බැර කියලා. තොග ගිණුම මූල්‍ය දත්ත ප්‍රකාශයේ ජංගම වත්කමක් විදිහට සටහන් කරන ගමන් මූල්‍ය දත්ත ප්‍රකාශයේ ජංගම වත්කමක් විදිහට සටහන් කරනවා 16895. බැර සටහන් කරනවා කොතනද? විකුණුම් පිරිවැය හොයන සූත්‍රයේදී විකුණුම් පිරිවැය හොයන කොහොමද අපි? ආරම්භක තොගයට එකතු කරනවා ගැනුම් අඩු කරනවා අවසන් තොගය. එහෙනම් අවසන් තොගය විදිහට අඩු කරනවා කීයක්ද? 16895ක්. මම හිතනවා ඔබට පැහැදිලි. මුලින්ම අපි තේරුම් ගත යුතු වෙන්නේ තොගයේ වටිනාකම සඳහන් කිරීමේදී ප්‍රමිතය අපිට පෙන්වා දීලා දිනවා. මොකද්ද නීතිය? පිරිවැය සටහන් තොගයේ වටිනාකම සටහන් කිරීමේදී තොග පිරිවැය හා ශුද්ධ උපලබ්ධියගේ අතර අගයන් දෙක සැසඳීමෙන් අඩුම අගය තොගයේ වටිනාකම ලෙස ගත යුතු යන්නයි. එතකොට මෙතනදී අපට පේනවා 295 තමයි අඩු අගය, පිරිවැය 800යි. එහෙනම් අඩු අගය තමයි 295. මේකදී 17400 ඇතුළේ මේ 800 අතුලත් වෙනවා. එහෙනම් අපි මේක 295කට ගේන්නම් අඩු කරන්න වෙනවා 505ක්. වැඩිපුර එකතු කරලා තියෙන ටික අඩු කර ගන්නවා. එහෙනම් තොග ඒ සටහන් කිරීමේදී ඉස්සරහට වන්නේ තොග ගිණුම හර වෙළඳ ගිණුම බැර. එහෙනම් තොග ගිණුම මූල්‍ය දත්ත ප්‍රකාශයේ ජංගම වත්කමක් විදිහට සටහන් කරන ගමන් බැර සටහන විකුණුම් පිරිවැය හොයන තැනදී ඔබට ඩිස්ක්ලෝස් කිරීමේ හැකියාවක් තියෙනවා. නැත්නම් වාර්තා කිරීමේ හැකියාවක් තියෙනවා 16895යි. හොඳයි. එහෙනම් අපි ඊළඟ ගැළපෙල්ලට යමු වෙනවා. අපි ඊළඟ ගැළපෙල්ල මොකක්ද සටහන් වෙන්නේ? එක විනාඩියක් අරන් කියවමු. 2018 අප්‍රේල් මේ වැරද්දක් වෙලා තියෙන එක අඳුර ගන්නවා කළමනාකාරීත්වය විසින්. මොකද්ද වැරද්ද? ගැනුම් ලෙස සටහන් විය යුතු වටිනාකමක් ආපසු එවුම් විදියට සටහන් වෙලා. එහෙනම් ශේෂ පිරිසුමා අවධානයට ගත්තාම අපිට පේනවා ආපසු එවුම් විදියට සටහන් වෙලා තියෙනවා. සේල්ස් රිටර්න් විදියට රුපියල් 3000. එහෙනම් මේ 3000 සේල්ස් රිටර්න්ස් නෙමෙයි මොනවද? ඒක ගැනුම් ලෙස තමයි සටහන් විය යුතු වෙන්නේ. හරි. එහෙනම් මේ රුපියල් 3000 ආපසු එවුම් නෙමේ ගැනුම් වියදමක්. එහෙනම් මේ නිවැරදි කිරීමේ හිත සරහන වෙන්නේ ගැනුම් ගිණුම හර ආපසු එවුම් ගිණුම බැර. ගැනුම් ගිණුම හර ආපසු එවුම් ගිණුම බැර. එහෙනම් අපි ගිහිල්ලා බලනවා අපේ පිළිතුර පත්‍රය දෙසට. ඒතර පිළිතුර පත්‍රයේ සටහන් වෙනවා ගැනුම් සටහන් වෙන්නේ විකුණුම් පිරිවැය ගණනය කිරීමේදී ආරම්භක තොගයට ගැනුම් එකතු කරලා අවසාන තොගය අඩු කරොත් තමයි අපිට එන්නේ විකුණුම් පිරිවැය.
එහෙනම් ගැනුම් වටිනාකම ශේෂ පිරික්සුමේ දීලා තියෙනවා. එම වටිනාකමෙන් කීයක්ද එකතු වෙන්න ඕනේ? මොකද ආපසු එවුම් වියදම අදාළ වෙන්නේ ගැනුම් වියදමට. එහෙනම් ගැනුම් වලට එකතු කරනවා 3000ක් වගේම අඩු කරනවා ආපසු එවුම්. එතකොට ඔබට ලැබීම් ලාභ හා අලාභ ප්‍රකාශනයේ ඔබට ආපසු එවුම් දැක ගැනීමට හැකි වෙන්නේ නැහැ. ඇයි? ඒ ගිණුම අයින් වෙලා යන හින්දා. එතකොට සටහන් වෙන්නේ විකුණුම් පිරිවැය ගන්නේ කිරීමේදී ගැනුම් වලට රුපියල් 3000ක එකතු වීම තමයි එතනදී සිද්ධ වෙන්නේ. එහෙනම් හරි සරල ගැළපීමක්. ඒ ගැළපීමත් එක්ක අපි ගිහිල්ලා බලමු අපේ ඊළඟ ගැළපුම් අංක 3. මොකද එතනදී සඳහන් වෙලා තියෙන්නේ SLFRS 15 වලට අදාළ වෙන්නේ. මොකද SLFRS 15 වල කියන්නේ ව්‍යාපාරයේ සාමාන්‍ය මෙහෙයුම් ක්‍රියාවලියක් තුළින් උත්පාදනය වන ආදායයන් හඳුනා ගැනීම සඳහා මෙම ප්‍රමිතිය භාවිතා වනු ඇත යන්නයි. හැබැයි මේ ගාන කියවනකොට ඔබට තේරෙනවා මේ සාමාන්‍ය මෙහෙයුම් ක්‍රියාවලියක් තුළින් උත්පාදනය වන ආදායමක් නොවන වගේ. ඇයි? ඒ විශේෂයෙන් සඳහන් වෙනවා විශේෂ මිලක් හා විශේෂිත ප්‍රමාණයක් පිළිබඳ. එහෙනම් විශේෂිතය යන්නේ අදහස් කරන්නේ සාමාන්‍ය නොවන බව. එහෙනම් මේක SLFRS 15 නැත්නම් අයභාරය හඳුනා ගැනීමේ ප්‍රමිතිය යටතේ ගනුදෙනුවක් විදියට හඳුනා ගන්න බෑ. එහෙනම් අපි ඒක සටහන් කිරීමකින් වැළකී සිටිනවා. ඔබට ඕන නම් ඒ සඳහා සටහනක් හෝ හිලිදරව් කිරීමක් සිදු කරන්න පුළුවන් මෙන්න මේ විදියට. Sales order placed cannot be recognized as a revenue even though it is for a specific quantity and specific price. ඔන්න පැහැදිලිවම කියලා තියෙනවා මෙන්න මේවැනි විශේෂිත මිල ගණන් යටතේ හා විශේෂිත ප්‍රමාණයන් යටතේ සිදුවන්නා වූ ආදායම් හඳුනා ගැනීමට revenue නැත්නම් අපි කියනවා අයභාරය හඳුනා ගැනීමේ ප්‍රමිතිය යොදාගත නොහැකි යන. ඒ කියන්නේ අපි සටහන් කිරීමක් සිදු කිරීමට අවශ්‍ය වෙන්නේ නැහැ. හෙළිදරව් කිරීමක් සිදු කිරීම ප්‍රමාණවත්. හරි. එහෙනම් තව විනාඩි කිහිපයක් තප්පර කිහිපයක් අරගෙන ඊළඟ ගැළපිල්ලට අපි යමු. ඔව් කියවන්න. ව්‍යාපාරයේ වත්කම් නැත්නම් ස්ථාර වත්කම් දීර්ඝකාලීන වත්කම් භාවිතයත් සමගම අපි කලිනුත් කතා කරා එම වත්කමේ වටිනාකම් අඩුවීමක් සිදු වෙන්න පුළුවන්. මොකද කාලින් කාලට පාවිච්චි කරපු හින්දා ඒක අගේ අඩුවීමක් වෙන්න පුළුවන්. ඒකට තමයි අපි කියන්නේ මොකක්ද? ෂෙයාර් වීම කියලා. එතකොට මේ ගණනට අනුව මේ ව්‍යාපාරයේ ෂෙයාර් ප්‍රතිපත්තිය වෙලා තියෙන්නේ නැත්නම් ෂෙයාර් ක්‍රමය පදනම් වෙලා තියෙන්නේ සරල මාර්ග ක්‍රමයට තමයි ඕන් ෂෙයාර් කරන්නේ. ඒ කියන්නේ වර්ෂ කාලේ නැත්නම් ජීවිත කාලයේ පුරා වත්කමේ වටිනාකම සමානව බෙදා හැරීම තමයි සරල මාර්ග ක්‍රමයේදී සිදුවෙන්නේ. එතනදී ගොඩනැගිලි වාර්ෂිකව 5% බැගිනොත් equipment උපකරණ 120 බැගිනොත් මෝටර වාහන 125 බැගිනොත් තමයි මෙයාලා මේක ෂෙයාර් කරන්න බලාපොරොත්තු වෙන. එයාලගේ අස්තමේන්තුව මේ වගේ තමයි. එතකොට අපිට හරි සරලයි කොහොමද ෂෙයාර් ගන්න කිරීම සිදු කරන්නේ සරල මාර්ග ක්‍රමයේ හරහා අදාළ වත්කමේ පිරිවැය ගුණ කරනවා අදාළ ෂෙයාර් ප්‍රතිශතයෙන්. එතකොට ඔබට වාර්ෂික ෂෙයාර් ගන්න කිරීම ඉතාම පහසුයි. අපි ශේෂ පිරික්සමට ගිහිල්ලා බලමු බිල්ඩින් එහෙම නැත්නම් ගොඩනැගිලි වටිනාකම කොච්චරක්ද? ගොඩනැගිලි වටිනාකම ඔබට ලබා දීලා තියෙනවා පිරිවැය විදියට 60250ක්. එහෙනම් මේක වාර්ෂිකව ෂෙයාර් කරනකොට වසරකට 105ක ෂෙයාර් වියදමක් තමයි ඔබට දැක ගන්න හැකි වන්නේ. එතකොට මේ වටිනාකම සඳහන් වෙනවා 60250 ගුණ කරපුවාම 105න් මේ වටිනාකම 3012.5යි. 3012.5යි. එහෙනම් අපි ගිහිල්ලා බලනවා අපේ උත්තරේ හරි පිළිතුරු විදිහට අපිට සටහන් කරන්න පුළුවන්. පැහැදිලිවම සඳහන් වෙනවා 312. round up value එක 312යි. මේ විදිහටම තව විනාඩි කිහිපයක් අරගෙන ඔබ equipment සහ motor vehicle වලට අදාළ ෂෙයාර් ගන්න කිරීම සිදු කරන්න.
මම හිතනවා කාලේ ප්‍රමාණවත්. එහෙනම් අපි ශේෂ පිරික්සුම වල ගිහිල්ලා බලනවා. ශේෂ පිරික්සුමේ equipments විදියට සඳහන් වෙන්නේ 5300 sorry 14560ක් පිරිවැය විදියට සඳහන් වෙනවා. ඒතර 14560න් 120ක ප්‍රශ්නයක් කියලා කියන්නේ 2912ක වටිනාකමක් ඔබට ෂෙයා වියදමක් විදියට හඳුනා ගැනීමේ හැකියාවක් තියෙනවා ඔබේ පිළිතුරු පත්‍රයේ 2912ක් ඔබට හඳුනා ගැනීමේ හැකියාව තියෙනවා equipments යටතේ. ඊට පස්සේ motor vehicle යටතේ ගත්තාම motor vehicle වල වටිනාකම පිරිවැය ශේෂ පිරික්සුම තුළදී ඔබට හඳුනා ගන්න පුළුවන්. ශේෂ පිරික්සුම තුළදී ඔබට හඳුනා ගැනීමට හැකි වෙනවා 10080ක් විදියට 10080ක් විදියට. එතකොට මේ 10080ට ෂෙයා ප්‍රතිශතය විදිහට දක්වන්නේ 125. 10080 ගුණ කිරීම 10800 ගුණ කිරීම 0.25. එතකොට 2700 වටිනාකමක් ඔබට ෂෙයා විදිහට හඳුනා ගැනීමේ හැකියාවක් තියෙනවා. දැන් එම ගණනක් සාධාරණ අවසන්. හැබැයි අපි දැනට ෂෙයා ගන්නේ කිරීම විතරයි කරේ. ඒ ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ලකුණු ලබා ගැනීමට නම් එහිදී ඔබට ද්විත්ව සටහන් කිරීම අනිවාර්ය වෙනවා. මේ සෑම වත්කමකම ෂෙයා සටහන් කිරීමේදී ද්විත්ව සටහන් වන්නේ කුමක්ද? ෂෙයා ගිණුම හර අදාළ වත්කමේ ෂෙයා වෙන් කිරීමේ ගිණුම බැර අදාළ වටිනාකම. එතකොට අපි උත්තරේ ගිහිලා බැලුවොත් ඔබට පේනවා ෂෙයා වියදමක් විතර ගත්තාම ඔබට ආදායම් ප්‍රකාශය තුල හඳුනා ගැනීමේ හැකියාව තියෙනවා මේ කියන වටිනාකම්. අපිට තිබුණා මෝටර රථ වාහන වල ෂෙයා වෙන් කිරී ෂෙයා ගිණුම ෂෙයා වටිනාකම 2700ක් විදියටත් බිල්ඩින් වල ෂෙයා 3012ක් විදියටත් උපකරණ වල ෂෙයා 2912ක් විදියටත් මේ කියන ෂෙයා වියදම් සටහන් කරලා තියෙනවා ඔබේ ලාභාලාභ හා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශය තුල මේ ෂෙයා වෙන් කිරීමේ වටිනාකම ඔබට ගණනය කිරීමේ හැකියාව තියෙනවා. ගණනය කිරීම අනතුරුව ශුද්ධ වටිනාකම නැත්නම් ධාරණ වටිනාකම විදියට 56728ක වටිනාකමක් දේපල පිරියත උපකරණ යටතේ හඳුනා ගැනීමේ හැකියාවක් ඔබට පවතිනවා. එහෙනම් තව විනාඩි මිනිත්තු කිහිපයක් අරගෙන අපි බලමු ඊළඟ ගැළපිල්ල. right depreciation නැත්නම් ෂෙයා වීමත් අපි ගණනය කර අවසాన. එහෙනම් දැන් අපි එන්නේ කල්බදු සම්බන්ධ ගැළපීම් සිදු කරන්න විනාඩියක කාලයක් ගන්න කියවන්න. වගේම උත්සාහ කරන්න තමන්ට අමාරු ඒරියා එක තෝරා ගන්න. ඒතකොට විනාඩියක කාලයක් අරන් මේක කියවලා බලමු මොකද්ද ගිණුම් කරන පිළියම මෙන්න මේකට යොදවන්න පුළුවන් කියලා. මොකද්ද මේක කියවලා තියෙන්නේ 2017 අප්‍රේල් 1 වෙනිදා මෙයාලා ලීස් ඇග්‍රීමන්ට් එකකට යනවා. මේක ඔපරේටින් ලීස් එකක්. දැන් ඔය ඔපරේටින් ලීස් කියන එක මහත්කමට භාවිතා වෙන්නේ අලුත් ප්‍රමිතිය යටතේ අපි කියනවා ෆයිනෑන්ෂල් ලීස් නැත්නම් මූල්‍ය කල්බදු තමයි තියෙන්නේ. මෙහෙම කල්බදු අපිට හඳුනා ගැනීමේ හැකියාවක් නැහැ. කලාතුරකින් අපිට හඳුනා ගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට මේක ජීවිත කාලය වෙන්නේ අවුරුදු 50ක්. ඊට පස්සේ ප්‍රීපේමන්ට් account එකේ තියෙනවලු 2018 ජනවාරි 1 වෙනිදා ඉඳලා 2018 දෙසැම්බර් 31 වෙනිදා දක්වා ගෙවපු ප්‍රමාණයන් අපි ගිහලා බලමු ප්‍රීපේමන්ට් යටතේ කීයක්ද තියෙන්නේ කියලා. හරි. ඔබට පේනවා ප්‍රීපේමන්ට් යටතේ ඔබට අඳුර ගන්න පුළුවන්
රුපියල් 7300ක වටිනාකමක් අඳුන්වලා දීලා තියෙනවා. හැබැයි මේ 7300 දීලා තියෙන්නේ ටයිම් ලයින් එකක් විතර අපි අරන් බලුවොත් මේ ටයිම් ලයින් එක තියෙන්නේ මෙන්න මේ විදියට. 1/1/2018 කවදා වෙනකන්ද 31/12/2018. හැබැයි අපේ ගිණුම් කාලච්චේදී අවසන් වෙනවා 31/3/18. ඉතින් නම් මෙන්න මේ කාල පරිච්ඡේදය තුල මාස 3ක කාල පරිච්ඡේදයකොත් මෙතන ඉඳලා මෙතෙන්ට මාස 9ක කාල පරිච්ඡේදයකට ඔබලා හඳුන ගන්න පුළුවන්. එහෙනම් මේ සටහන් කරලා තියෙන ප්‍රීපේමන්ට් account එකේ මාස 3ක් අපිට අදාළ වෙනව නේද මේ වර්ෂයට. එහෙනම් ඒක ප්‍රීපේමන්ට් එකක් නෙමෙයි. ඒක already incurred වියදමක්. එහෙනම් අපි මොකද කරන්න ඕන? ප්‍රීපේමන්ට් වලින් අයින් කරන්න ඕන. ප්‍රීපේමන්ට් account එක නැත්තම් ඉදිරියට ගියව වියදම් ගිණුම බැර කරනවා රුපියල් කොච්චරද කියලා කොහොමද හොයන්නේ? මෙතන දීලා තියෙන්නේ ප්‍රීපේමන්ට් එක විදිහට කීයක්ද? ප්‍රීපේමන්ට් විදිහට ඔබට 7300ක් දීලා දෙනවා. එහෙනම් 7300යි බෙදනවා 12න් මේක වර්ෂයට අදාළ වෙන්නේ කොච්චරද කියලා හොයන්න අපි මොකද කරන්න ඕනේ? 3න් ගුණ කරන්න ඕනේ. එහෙනම් 7300 බෙදීම 12 ගුණ කිරීම 3 සමානයි 1825යි. 1825 පරිපාලන වියදම් යට ගන්න බලනකොට ප්‍රීපේමන්ට් වලින් ඒක අයින් කරලා පෙන්නන්න ඕනේ. බලමු අපි කියන හැමදාම හදලා දෙන්නේ කියලා. ඔව් අපිට අඳුන ගන්න පුළුවන් 1820ක් වෙනවා. ඒක ඇඩ්මිනිස්ට්‍රේටිව් එක්ස්පෙන්ස් වලට එකතු කරලා ප්‍රීපේමන්ට් වලින් අයින් කරන්න ඕනේ. එහෙනම් ප්‍රීපේමන්ට් කියලා දැන් අපේ එකතු වෙලා තියෙන කොච්චරක්ද? අර කියන amount එක අඩු කරාට පස්සේ ඉතුරු වෙන ටික. ප්‍රීපේමන්ට් වල 7300න් අඩු කරනවා 1825ක්. එතකොට අපිට හම්බ වෙනවා 5475ක් විදිහට ප්‍රීපේමන්ට් එක. ඊට පස්සේ ඇඩ්මිනිස්ට්‍රේටිව් එක්ස්පෙන්ස් වලට එකතු කරනවා 1825ක් එක වර්ෂයට අදාළ නිසා. right. එහෙනම් ඊළඟ ගැළපෙන්නට එන්න විනාඩියක් අරන් try කරන්න. ඔබට මේක සකස් කරන්න පුළුවන් කියලා. මොකද මේ ගැළපෙන්නේ තව කොටසක් තියෙනවා. ඒ කොටසට තමයි ආපසු ගේමක් විදියට මුදලක් හම්බෙලා තියෙනවා ඔබට. කල්බදු හිමියා විසින් මිලියන 1.4ක මුදලක්. ඒ කියන්නේ දැන් මේ වෙද්දි මුදල් පොත හර කරලා මේක දිනනවා කියලා කියන්නේ අද ඉන්කම් වලට බැර කරලා තියෙන්නේ. එහෙනම් මේක දීලා තියෙන්නේ වර්ෂ කීයකටද? වර්ෂ 50ක් කාලයක් සඳහා තමයි දීලා තියෙන්නේ. එහෙනම් වර්ෂ 50ක් කාලයකට දීලා තියෙනවා නම් මේක එක අවුරුද්දකදී ආදායමක් විදියට හඳුනා ගන්න එක වැරදි. එහෙනම් අපි මොකද කරන්න ඕනේ? මේක අවුරුදු 50 පුරාවට හඳුනා ගැනීමක් සිදු කරන්න ඕනේ. එහෙනම් මේ තියෙන වැරද්ද හඳුනා ගන්නත් ඕනේ, නිවැරදි ට්‍රීට්මන්ට් එක කරන්නත් ඕනේ. මිලියන 1.4ක වටිනාකම දීලා තියෙන එක අවුරුද්දකට විතරක් නෙවෙයි. ඒක මුළු අවුරුදු 50 කාලෙටම තමයි මේ දීලා තියෙන්නේ. එහෙනම් ඒක ඕවර් ද පීරියඩ් අඳුනා ගන්න ඕනේ. එතනදී අපි මොකද කරන්නේ? මිලියන 1.4 බෙදනවා මිලියන 1.4 නැත්නම් අපි උකට කියනවා 1400 බෙදනවා අවුරුදු 50න් බෙදාම කීයද? 28යි. එහෙනම් මේ 28යි මේ 28 විතරයි මේ අවුරුද්දේ ආදායම විතර අඳුර ගන්න පුළුවන්. මොකද ඊතුරු අවුරුදු 49 වටිනාකම් අපිට තාම උපේලා නැහැ. එහෙනම් deferred revenue නැත්තම් විලම්භීත ආය භාරයක් නොයිපිය ආදායමක් විදිහට හඳුනා ගන්න ඕන. ඕක තමයි දෙවෙනි ගැළපීම විදිහට මේක සිදු කරන්න තියෙන්නේ. අපි ගිහින් බලමු මේ වටිනාකමේ ඔබට 1400ක් වටිනාකම හම්බෙලා තියෙනවා. හැබැයි ඒක හම්බෙලා තියෙන්නේ අවුරුදු 50ක් කාලයකට. එහෙනම් ඒක අවුරුද්දකට මම මොකද කරේ? ඒක 50න් බෙදුවා. එතකොට 28යි. මේ 28 විතරයි මේ අවුරුද්දට අදාළ වෙන්නේ. ඊතුරු අවුරුදු 49ක වටිනාකම් ඔයාලා ඒ පීරියඩ් එකේදී හඳුනා ගන්න ඕනේ. එහෙනම් එතකම් මේක අපි හඳුනා ගන්නවා deferred revenue එකක් විදියට. එහෙනම් මේ future income එක අපි හඳුනා ගන්නවා non current liability එකක් විදියට. non current liability එකක් නැත්නම් ජංගම නොවන වගකීමක් විදියට අපි හඳුනා ගන්නවා
deferred income 1600ක් අඩු කරලා එන වටිනාකම තමයි deferred income එක විදිහට අඳුරගන්නේ. ඉතුරු 28 අද ඉන්කම් වල අපි ඉතුරු කරලා තියෙනවා. අද ඉන්කම් වල 28 ඉතුරු කරලා තියෙනවා. මම හිතනවා ඒක පැහැදිලි. එහෙනම් අපි ඊළඟ ගැළපිල්ලට යනවා. මොකද්ද කියලා බලන්න ඊළඟ ගැළපිල්ල. විනාඩියක් අරගෙන බලන්න try කරන්න. ඒක සඳහන් වෙන්නේ මොකද? Stated capital include 20 million of redeemable preference shares issued on 28 to 2080 which are due to be recorded in 2020. මේක redeem වෙනවලු නැත්නම් මේක නිදහස් වෙනවලු 2022. වර්ණීය කොටසක් කියලා කියන්නේ අපි නිශ්චිතව ආදායමක් නිශ්චිත පොලි ආදායමක් ලබා දෙන්න ඕන විදිහේ ආයෝජන ක්‍රමයක්. ඒකට සාමාන්‍ය කොටස් වලදී නම් එහෙම නෙමෙයි. සාමාන්‍ය කොටස් වලදී අපි ලාභාංශ නිර්ණය කරනවා අධ්‍යක්ෂ මණ්ඩලය විසින් ඒක විවිධ විය හැකියි. නමුත් වර්ණීය කොටස් වලදී ආදායම නැත්නම් පොලිය නිශ්චිත අගයක් ගන්නවා වගේ මේක එක එක ආකාරයේ වර්ණීය කොටස් තියෙනවා. හැබැයි මෙතනදී තියෙන නිදහස් කළ හැකි. එහෙනම් මේක කවදා හරි අපි ආපහු ගෙවන්න ඕන. අපිට ගත්ත මුදල ආපහු යාළුට දෙන්න ඕන. එහෙනම් ඒක අපිට වගකීමක්. එහෙනම් මේක ස්ටේටඩ් කැපිටල් තියන් ඉඳලා හරියන්නේ නැහැ. සාමාන්‍ය කොටස් වාග්ගණය මත ඒක තබා ගැනීම නුසුදුසුයි. එහෙනම් අපි මේක වෙන් කරලා දක්වන්න ඕනේ. එහෙනම් සාමාන්‍ය කොටස් වාග්ගණය නැත්නම් ස්ටේටඩ් කැපිටල් එකකින් අඩු කරනවා. මේ කියන මිලියන 20 අඩු කරලා අපි කොහෙටද බැර කරන්නේ? බැර කරන්නේ කොහෙටද? මේක ජංගම නොවන වගකීමක් විදිහට. ඇයි අපි මේක 2020 දී redeemable නැත්නම් අපි ගෙවලා දාන්න ඕනේ. ඒක හින්දා අපි තමයි මේක non current liability එකක් විදිහට හඳුනා ගැනීම සිදු කරන්නේ. අපි ගිහින් බලමු අපේ පිළිතුර. පිළිතුරේදී සඳහන් විය යුතු වෙනවා redeemable shares right million 20000යි. අපි ගිහින් බලමු ශේෂ පිරික්සීමේ ස්ටේටඩ් කැපිටල් විදිහට කොච්චරක් තියෙනවද කියලා. ස්ටේටඩ් කැපිටල් විදිහට තියෙනවා මෙතන 70000. එහෙනම් මේ 70000න් 50000 සාමාන්‍ය කොටස් වෙනවා. ඊටු 20000 තමයි වලගේ මොනවද වෙන්නේ? වර්ණීය කොටස් බාටපත් වෙන්නේ. එහෙනම් මේ 70000න් 20000ක් අඩු කරනවා. එතකොට ඔබට ඉතුරු වෙනවා අන්තිමේදී ස්ටේටඩ් කැපිටල් කියලා 50000. ඩබල් එන්ට්‍රි කියන්නේ කිව්වොත් ස්ටේටඩ් කැපිටල් account එක හර වෙනවා රුපියල් 20000කින් බැර වෙනවා කොහෙටද non current liability වගේ කියලා නැත්නම් අපි කියන එකට redeemable preference shares කියලා බැර වෙනවා රුපියල් 20000. right හරි අපි ගානේ අවසානම කොටසට ලං වෙලා තියෙන්නේ. අපි බලමු මොකක්ද මේ ගැළපීම කියලා එක විනාඩියක් අරගෙන try කරන්න. ආදායම් බදු හා සම්බන්ධ ගැළපීම. මේක හරි ප්‍රසිද්ධ ගැළපීමක්. බොහෝ වෙලාවට සමාගම් දිනකරණයේදී ඔබේ දැනුම මට්ටම උරගා බලන ගැළපීමක් නැත්නම් සුලභ ගැළපෙල්ලක්. ඒ හින්දා බලන්න විනාඩියක් අරගෙන මේක තනියෙන් කරන්න පුළුවන් කියලා.
right මොකද්ද වෙන්නේ වර්ෂයේ ගිය අවුරුද්දට වෙන් කරලා තිබ්බ ආදායම් බදු ප්‍රමාණයට වඩා වැඩියෙන් රුපියල් ලක්ෂ 5ක් ගෙවන්න වෙලා තියෙනවා. අපි එහෙනම් කියලා බලනවා ගිය අවුරුද්දේ වෙන් කිරීම කොච්චරක්ද කියලා. ආදායම් බදු වෙන් කිරීම ඉන්කම් ටැක්ස් කියලා ඔයාලට මෙතන පෙන්නන 500ක්. right. ඒක තමයි ඔයාලට පෙන්නලා තියෙන්නේ. එහෙනම් ආදායම් බදු මෙතන දිත්ත එන්න එකම හේතුව තමයි මුදල් පොත බැර කරලා හර කරලා තියෙනවා ඉන්කම් ටැක්ස් account එකට රුපියල් 500ක්. ඔක තමයි එකම එන්ට්‍රිය මේ විදිය මෙම ගනුදෙනුවේ සටහන් වෙලා තියෙන්නේ. හැබැයි මෙතන කියන්නේ මොකක්ද? In relating to the previous year, agreed with the tax authority, company paid 500 more than the estimated income tax provision. එහෙනම් ඔබට තේරෙනවා මෙතන ඌණ වෙන් කිරීමක් නැත්නම් ඌණ වෙන් කිරීමක් සිද්ධ වෙලා තියෙනවා 500ක. අපි මොකද කරන්නේ එහෙනම්? සාමාන්‍ය ආදායම් බදු හඳුනා ගැනීමේදී වර්ෂයට අදාළ ආදායම් බද්ද ට ඌණ වෙන් කිරීමක් තියෙනවා නම් එකතු කරනවා, අධි වෙන් කිරීමක් තියෙනවා නම් අඩු කරනවා. ඊට පස්සේ මෙතන කියලා තියෙනවා the company has estimated the taxable profit for the current year taxable profit එක දීලා තියෙනවා for the current year 22 million. එහෙනම් මිලියන 22කට 128ක් බලන්න ඕන අපි මේ අවුරුද්දට කොච්චර ටැක්ස් ගෙවන්න ඕනද කියලා. අපි උත්තරේ ගිහිල්ලා බලමු. ඔබේ ආදායම් බදු වෙන් කිරීමේදී මෙන්න මේ තියෙන මිලියන 22කට 128ක් බලපුවාම රුපියල් 6160ක් තමයි මේ අවුරුද්දට ඔබට ආදායම් බදු ගෙවීමට සිද්ධ වෙන්නේ. හැබැයි ගිය අවුරුද්දේ පොඩි ප්‍රශ්නයක් වෙලා තියෙනවා වෙන් කරාට වඩා වැඩිපුර රුපියල් 500ක් ගෙවන්න සිද්ධ වෙලා තියෙනවා. එහෙනම් මේක මේ අවුරුද්දේ වියදමක් විදිහට ඌණ වෙන් කිරීමක් විදිහට අඳුර ගන්නවා. අන්ඩර් ප්‍රොවිෂන් එකක් විදිහට ටෝටල් වියදම ආදායම් බදු වියදම ආදායම් බදු වියදම 6660යි. බලමු අපි ආදායම් ප්‍රකාශයේ ගිහිල්ලා ආදායම් බදු විදියට ඔබට වෙන් කරන්න සිද්ධ වෙලා දෙනවා 6660. ඒ වගේම මූලදත්ත ප්‍රකාශයේ ඉන්කම් ටැක්ස් විදියට ඔබට දක්වන්න තියෙනවා 6160ක්. ඇයි ශේෂ පෙරුක්සමේ ඔබට දැක ගන්න හම්බුනේ 500ක් විතරයි. ඒ ගිය අවුරුද්දේ අන්ඩර් ප්‍රොවිෂන් එක තමයි ඒ ගෙවලා තියෙන්නේ. එහෙනම් මේ 6160 තවම ගෙවීමකට ලක් වෙලා නැහැ මේ අවුරුද්දට අදාළව තියෙන ප්‍රමාණය. හරි මම හිතන්නේ ගාන අපි සම්පූර්ණයෙන් ඉවර කරලා තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි අපිට සමාගම් ගානක් දුන්නොත් සමාගම් ගාන නිවැරදිව අවසන් කරන්නේ. මම හිතනවා ගැළපිලි ප්‍රමාණය නෑ තව එක ගැළපිල්ලක් තියෙනවා. ගැළපිලි අංක 8 මොකද කියන්නේ amount of 4.2 million is yet to be accrued respect to the utility bill. එහෙනම් උපචිත වියදමක් තියෙනවලු. උපචිත වියදමක් ඔබට තියෙනවා හඳුනා ගන්න. ඒ උපචිත වියදම වටිනාකම සඳහන් වෙන්නේ මිලියන 4.2ක්. එතකොට කොහොමද උපචිත වියදමක් කියලා කියන්නේ අපි ගෙවන්න තියෙන වියදමක්. ඒක අපිට වගකීමක්. සාමාන්‍ය උපචිතයි කියලා කියන්නේ අපිට වර්ෂයක කාලයක් ඇතුළත කාලච්ඡේදයේ අවසන් වී තවත් මාස 12ක කාලයක් ඇතුළත අපිට නිදහස් කිරීමට සිද්ධ වෙන වගකීමක් විදිහට තමයි ඒක අඳුරගන්නේ. ඒතකොට ඒක ජංගම නොවන වගකීමක්. එහෙනම් මොකද ඩබල් එන්ට්‍රි වෙන්නේ නැත්නම් ද්විත්ව සටහන වෙන්නේ accrued expense නැත්නම් උපචිත වියදම් ගිණුම හර 4.2 මිලියන් නෑ මොකද වෙන්නේ වැරදුනා යුටිලිටි බිල්ස් නැත්නම් බිල් ගිණුම හර 4.2යි බැර වෙනවා ඒක වගකීමක් උපචිත වියදම් ගිණුම බැර 4.2යි හර වෙනවා වියදම් ගිණුමට බැර වෙනවා උපචිත වියදම් ගිණුමට මේක තමයි ඔබේ අවසාන සටහන විය යුත්තේ අපි කියලා බලමු
මූලතත්ත්ව ප්‍රකාශයේ ජංගම වාක්‍යයක් විදිහට අපට එකතු වෙලා තියෙන්න ඕන 4.2 කියන්නේ 4200ක්. වගේම ඒක ඔබේ මොකද වියදමක්. එහෙනම් ඒ 4200 ඇඩ්මිනිස්ට්‍රේටිව් එක්ස්පෙන්ස් යටතේ වියදමක් විදිහට එකතු වීම අත්‍යවශ්‍ය වෙනවා. එතකොට දැන් ඔබ සමාගම් ගානක අමතරව තොරතුරු සටහන් කරා අවසానයි. එතනින් එහාට හරි සරල ක්‍රියාවලියක් තමයි ඔබට අනුගමනය කරන්න සිද්ධ වෙන්නේ. එහෙනම් ශේෂ පිරික්සුමේ මෙතෙක් ගැළපීමක් සිදු නොකළ ඉතුරු සියලුම ලෙජර් ගිණුම් වල වටිනාකම් ඒ අදාළ ප්‍රකාශනයේ ඒ අදාළ කොටස් වලට සටහන් කිරීම තුළින් ඔබට හඳුනා ගන්න පුළුවන් වෙනවා මෙම ගණන නිවැරදිව සකස් කරාද කියන එක. අන්තිමට ඔබේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශය වත්කම් වලට හිමිකම් සහ වගකීම් සමාන වෙන බව නම් අන්න එතනදී ඔබට ගණිතමය නිවැරදිභාවය හඳුනා ගැනීමේ හැකියාව තියෙනවා. වගේම මේ ගණන සකස් කිරීමේදී අනිවාර්යයෙන්ම ඔබ නිවැරදි තොරතුරු මූල්‍ය ප්‍රකාශන කටලේ ඉහළින් සඳහන් කිරීමත් ඉතාම වැදගත් වෙනවා. ව්‍යාපාරයේ කුමක්ද යන්න, අදාළ කාල පරිච්ඡේදය, වගේම මූල්‍ය ප්‍රකාශනයේ නම, වගේම කරන්සි එක නැත්නම් විනිමය, වගේම මේක දහස්ද මිලියනද යන්නවත් සටහන් කිරීම ඉතාම වැදගත් වෙනවා. මෙන්න මේ සටහන් කිරීම තුලිනුත් ඔබට කිසිම ගනුදෙනු සටහන් නොකරම ලකුණු ලබා ගැනීමේ හැකියාවකුත් ඔබ සතුව පවතිනවා. ඒ හින්දා මෙන්න මේ කියන දේවල් මතකයේ තියාගෙන ඔබට පුළුවන් ඔබගේ සමාගම් ගිණුම නැත්නම් සමාගම් ආශ්‍රිත ගණනය කිරීම ඉතා සාර්ථකව නිම කරන්න. නැවතත් මතක් කරනවා මෙවර විභාගයේදී ඔබට ලකුණු 30ක් හෝ 40කට අදාළව මේ සමාගම් ගිණුම්කරණයට අදාළ ගණනය කිරීම ලැබෙන්න පුළුවන්. ඒ හින්දා වැඩිපුර ඔබේ අවධානය යොමු වෙනවා නම් හොඳයි. ප්‍රමිතයන් පිළිබඳ අවධානය යොමු කිරීමට වගේම කෙටි කාලයක් තුළදී වැඩි ගැළපෙළි ප්‍රමාණයක් කිරීමට ඇති හැකියාව වර්ධනය කර ගැනීමට ඔබේ අවධානය යොමු වෙනවා නම් ඉතා හොඳයි. එතකොට ඔබට පුළුවන් ඉතාම පහසුවෙන් විභාගයේදී වැඩි ලකුණු ප්‍රමාණයක් අඩු කාලයක් තුළ ඉපැයීමේ කටයුත්ත සිද්ධ කරන්න. එහෙනම් නැවතත් මතක් කරනවා අවධාරණයෙන් යුතුව සමාගම් ආශ්‍රිත ගණනය කිරීම ඉතා අවධානයෙන් හා ඕනකමින් යුතුව සිදු කරන්න කියලා. එහෙනම් මම හිතනවා අද දවසට අපි පළමු කොටසට අදාළව සමාගම් ගිණුම්කරණයට අදාළව සිදු කරන ලබන සාකච්ඡාව ඉතා සාර්ථකව නිම කරා කියලා. මෙවැනි ගාණක් තමයි ඔබට විභාගයේදී හම්බෙන්නේ. ඒ හින්දා සෑම ගිණුම් කරන ප්‍රමිතයක්ම වගේම නීතියක්ම වගේම ඊට අදාළ කරන අනෙකුත් නීතිමය රාමු පිළිබඳවද ඔබේ අවධානය යොමු කරලා ඒ තුලින් වැඩිම ප්‍රතිලාභයක් ලබා ගන්න ඔබට හැකියාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. වගේම අපි ඊළඟට හම්බෙමු අපේ වැඩමුළුවේ ඊළඟ කොටසින් එය තවත් විෂය එකකයකට සම්බන්ධ කොටසක්. අපි ඒක ගැන කතා කරමු මේ පොඩි විරාමයෙන් පස්සේ. Before moving to the tute, I need to give you the brief understanding about what you have learned under this subject or this session or the lesson relating to the preparation of financial statement for sole proprietorship. Please tell me, Lamai, what is the mean by the sole proprietorship? මොකක්ද මේ sole proprietorship එකක් කියලා කියන්නේ? නැත්නම් single entity එකක් කියලා කියන්නේ මොකක්ද? single business එකක් කියලා කියන්නේ මොකක්ද? single owner business. What is mean that? Anyone volunteer? ඒක සිංහලෙන් වුණාට කමක් නැහැ පුතේ උත්තරේ ඉංග්‍රීසියෙන් වුණාට කමක් නැහැ මට. හොඳේ? මොකක්ද ළමයි sole proprietorship එකක් කියලා කියන්නේ? එහෙම නැත්නම් single owner business එකක් කියලා කියන්නේ? Yes? Anyone? ළමයි මාව ඇහෙනව නේද? ළමයි ඔයාලට chat box එකේ වුණත් answer එකක් දාන්න පුළුවන්. හරි සරලයි.
ළමයි, can you hear me? අයිතිය තනි පුද්ගලයෙකු සතු ව්‍යාපාර. හරියටම හරි. That is the way you need to interpret. Yes, the ownership is whereby one person, and he is the person going to uh, put their investment, or he is the person going to invest money as a capital to start up the business. මේ business එක පටන් ගන්නකොටම කවුද මේක ආයෝජනය කරන්නේ? ප්‍රාග්ධනය දෙන්නේ යන්නේ කියන පුද්ගලයා. එතකොට තනි පුද්ගලයෙක්ගේ අයිතිය තියෙන ව්‍යාපාර ආයතනයක ඔයාලා මූල්‍ය ප්‍රකාශන හදන එක තමයි අපි අද මේ කතා කරන්න යන්නේ. Then first you need to understand what type of business you can categorize under this. This is not a company, this is not a partnership. So you need to identify these entities or these business at separately. Yes, by looking at this sole proprietorship, or I can write as a single ownership owner business, single owner business or sole proprietorship. Yes, by looking at this, Lamai, most of the time you need to prepare two type of statements. How many components in your financial statement, Lamai? Please tell me how many components? 5. 5. Out of 5, most of the time in your level, we are going to test in 2 components. Most of the time, we are going to test your knowledge about the income statement and the statement of financial position, or you can simply say balance sheet. We are not talking we are not calling as the balance sheet, so you can use this name correctly. Statement of financial position and the income statement. Yes, please tell me, what are the information you are going to provide under the income statement? Oh, what is the purpose of preparing income statement? What is the purpose? The financial performance. Yes, you need to show your financial performance. Very good. Financial performance. Very good. හොඳට මතක තියාගන්න ළමයි, මෙන්න මේ කියන purpose එකත් ඔයාලා හොඳට මතක තියාගන්න ඕනේ. මෙන්න මේ කියන particular separate statements වල purpose එක මොකක්ද කියන එක. Yes, then please tell me, what is the purpose of preparation of the statement of financial position? Yes, if you need to show the financial performance, you need to prepare the income statement. Then why you are going to prepare the statement of financial position or a balance sheet? එළමයි statement of financial position එක නැත්නම් balance sheet එක එහෙම නැත්නම් ඔයාලා කියන විදිහට මූල්‍ය තත්ත්ව ප්‍රකාශය හදන්නේ. You need to provide the information relating with your financial position. Very simple. Financial position means how you can finance your assets. Is it a debt capital or equity capital? How you finance your assets, that is shown by the statement of financial position. එහෙම නෙමෙයිද ළමා? Is it? Yes or no? Yes, sir. Very good. In your accounting equation also show how your asset finance. Is it equity capital or is it debt capital? Then it will interpreted by the statement of financial position. That is your financial position, how you finance your assets. Then if you want to show your financial performance to the outside, or who are the parties taking the decisions regarding the entity, then you need to prepare the income statement. Then what are the elements you can identify under the income statement? What are the elements? Income and expenditure. Very good. We can say the income and expenses. You are going to record all the income and expenses under where? The income statement. Then what are the elements you can identify in the statement of financial positions?
Assets, equity, and liabilities. Very good. Assets, equity, Equity, and liability. liability. These are the things you need to understand when you are going to prepare in the income statement. What are the elements you are going to record? And when you are going to prepare the statement of financial position, what are the elements you are going to record? Now, in when we talk about the standard relating with the presentation of the financial statements, we can take it as a LKS 1. Very good. LKS 1. LKS 1 giving is prescribe or give the guidelines to prepare their general purpose financial statements by keeping the comparability or to ensure the comparability. කියන පුතේ LKS 1 standard එක. එහෙම නැත්නම් presentation of the financial statement මූල ප්‍රකාශන ඉදිරිපත් කිරීම ප්‍රමිතියේ සඳහන් වෙන්නේ මොනවද? මෙන්න මේ කියන මූල්‍ය ප්‍රකාශන කට්ටලය කොහොමද අපි කියන්නේ පොදු පරමාර්ථ උදෙසා සකස් කරන ලබන මූල්‍ය ප්‍රකාශන කොහොමද හදන්නේ මෙන්න මේ කියන සංසන්දනාත්මක ගුණය රැකගෙන කියන එකට අවශ්‍ය ගයිඩ්ලයින් ටික තමයි මෙන්න මේ LKS 1 වලින් දෙන්නේ. Got the point? Got the point? Yes, sir. Okay. In here, they are recommend their structures to prepare their financial statement for the PLCs, not for the sole proprietorships. This standard give the guidelines or the guidelines to prepare the financial statement for this listed companies or who are going to apply the SLFRSs and LKSs. Then, but අතකොට ඒක ළමයි කම්පැනි වලට මේ ආකෘතිය දුන්න කියලා. ඔයාලට මෙන්න මේ කියන සෝල් ප්‍රොප්‍රයිටර්ෂිප්ස් වලදී මෙන්න මේ ආකෘතිය යොදා ගන්න බෑ කියලා නියමයක් නැහැ. හැබැයි ඒකේ අනිත් පැත්ත තමයි මේක පාවිච්චි කරනවා නැත්නම් මේ ආකෘතියම යොදා ගන්නවා කියලා අනිවාර්ය අවශ්‍යතාවයකුත් නැහැ. You can use your own formats, but if you can use the formats given under the LKS 1, that is better. This is not a mandatory requirement. මේක අනිවාර්ය සාධකයක් නෙමෙයි. හැබැයි ඔයාලට sole proprietorships ගණන් හදනකොටත් ඔයාලට මෙන්න මේ formats එකම use කරන්න පුළුවන් නම් ඒක හොඳයි. Then you can give the accurate informations to the intended users. What is the purpose of the preparation of financial statement? What is the main purpose? Provide information to the. Yeah, very good. Yes, that is the purpose. You need to provide the informations to whom? The decision makers. Who are the decision makers? The intended users or the stakeholders. Then if you can use the formats given in the LKS 1, you can interpret your informations in accurate manner, but it is not a mandatory requirement. ඒකයි අපි කියන්න ඕන ළමයි මේ LKS 1 වල දීලා තියෙන requirement එක අදාළ වෙන්නේ ගොඩක් වෙලාවට PLCs companies වල නැත්නම් සමාගම් වලදී තමයි මෙන්න මේ මූල ප්‍රකාශන සකස් කරන්න අවශ්‍ය ආකෘතිය ලබා දීලා තියෙන්නේ. එහෙම නැත්නම් අපි කියනවා SLF full SLFRS and LKSs මොකද අපි කියන්නේ ඒකට ඉම්ප්ලිමන්ට් කරලා තියෙන ආයතන වලට තමයි. හැබැයි අපි ඒකම කියලා අපිට sole proprietorship වලට මේ ආකෘතිය යොදා ගන්න බැරිද? පුළුවන්. හැබැයි ඒක මැන්ඩේටරි නෑ. ඒක අනිවාර්ය නෑ. ඔබට ඔබගේ ආකෘතියක් යොදා ගැනීමේ හැකියාවක් තියෙනවා. Got the point? Got the point? Yes or no? Sir. Okay. Then when you are going to prepare your financial statements, LKS 1 mention some important facts. What are they? You need to prepare your financial statement based on the going concern. Going concern. What is the mean by going concern? අඛණ්ඩ පැවැත්ම. Very good. We assume the business or the entity has or it has a foreseeable future. That means it has not existing time period for liquidation. That means එවර කිරීමට නිශ්චිත time period එකක් නෑ. අපි කියනවා අනාගත අඛණ්ඩ පැවැත්මක් තියෙනවා කියලා. ජීවිත කාලය අනන්තයි කියලා කියනවා. එතකොට that is the going concern. How you can recognize this concept in your financial statement? In going concern concept, how you can recognize? කොහොමද පුතේ අපි මේ going concern එක accounting
ස්ටේට්මන්ට්ස් හදන්න නැත්නම් ෆයිනෑන්ෂල් ස්ටේට්මන්ට් හදන්න යොදාගත්ත කියන එකට උදාහරණයක් දෙන්න පුළුවන් කොතනද? Non-current assets. Dividing Asset assets, non-current asset. non-current. Very good. When you are going Current to and prepare non-current. your statement of financial position, you are going to separate your asset as non-current asset and current asset. How you can recognize these things? The base is the going concern, the asset which you hold the 12-month period after ending the reporting period. These are category under the current assets. Then more than 12 months means the non-current asset. Then that classification we can show based on the going concern. Then when you are going to prepare your financial statement, you need to follow or you need to concern about the accrual basis. Accrual basis. This accrual basis you can use for components other than the cash flow statement. Why? Cash flow statements you are going to prepare based on what basis? Cash basis. Cash basis. Then except the cash flow statement, other all the components you can prepare based on the accrual basis. What is the mean by accrual basis? උපචිත පදනම. Very good. උපචිත පදනම. Yes, උපචිත පදනම කියන්නේ මොකක්ද? මොකක්ද උපචිත පදනම කියන්නේ? ගෙව්වා හෝ නොගෙව්වා, ලැබුණා හෝ නොලැබුණා වර්ෂයට අදාළ සියලු ප්‍රමාණය. Very good. What is the income when you are going to record your income or expenses in the income statements? You are not consider about what the amount you received or what the amount you paid. Only you consider the what's the amount related with the accounting period. That amount you need to record under the income statements. That is the accrual basis. හම්බුනාද නැද්ද කියන එක නෙමෙයි ළමයි අපේ වර්ෂයට අදාළ ආදායම් වියදම තමයි අපි ගිහිල්ලා වාර්තා කරන්නේ. Then another thing is you can't set off assets over liability or income over expense. මේ මොකක්ද ළමයි කියන්නේ? When you are going to prepare the financial statement, you can't set off the asset over the liability. හිතන්න අපේ කම්පැනි තියෙනවා receivables ලක්ෂයක්, ඊට පස්සේ අපේ තියෙනවා payables 20000. කෙනෙක්ට කියන්න පුළුවන් අපිට ලැබෙන්න ඕන දේ වෙනුවට ගෙවන්න තියෙන දේ set off කරලා අපිට net figure එක විතරක් අපේ balance sheet එකේ පෙන්වන්න පුළුවන් කියලා. හරිනේ ළමයි, අපි ගෙවන්න තියෙනවා ගාණක්, අපිට ලැබෙන්න තියෙනවා ගාණක්. එහෙනම් මේ දෙකේ net figure එක තමයි අපි පෙන්වන්න ඕනේ කියලා කෙනෙක්ට තර්ක කරන්න පුළුවන්. හැබැයි according to the LKS1 they are not provided the they are not allowed to set off these asset over liabilities. Got the point? එතකොට ළමයි යාලා කියනවා receivables නම් receivables වෙනම පෙන්වන්න ඕන, payables නම් payables වෙනම පෙන්වන්න ඕන. නැතු මේක set off කරලා පෙන්වන්න බෑ කියලා. මෙන්න මේ කියන දේවල් දැන් අපේ ළමයින්ට තේරුණාද? Got the point? Yes, sir. Yes. When you are going to prepare the financial statement, please memorize or please remember to apply all the things which we have discussed up to now. With that understanding, now we can move to today's discussion. Yes, I think you have downloaded the document. Yes. I will give you 5 minutes to read this document. Please read this document. The following trial balance was extracted from the ledger of Anil Jayamana, a sole proprietor, as 31st May 2020. The end of his financial year, the trial balance is given as at 31st May 2020. Yes. There are property, land, equipment, and the allowance for depreciations. Then the purchases, revenue, inventory as at 1st June 2019. Then discount received, return out, wages and salaries, impairment losses, loan interest, other operating expenses, trade payables, trade receivables, cash in hands, bank drawings, allowance for receivables, long-term loan, and the capital
as at 1st June 2019. Then they have provide the additional information. The following additional information as at 31st May 2020 is available. Inventory as at the close of the business has been valued at cost at 42 million. Wages and salary need to be accrued by 8 lakhs. Other operating expenses are prepaid by 3 lakhs. The allowances for receivable is recalculated and amount to 2% of the receivables. The depreciation for the year end 31st May 2020 has still to be provided for as follows. The property you need to depreciate 1.5% as a straight line basis. The equipment you need to depreciate 25% of the reducing balance method. And these are the additional information you need to think when you are going to prepare the financial statement. First of all, when you are having these kind of questions, what you need to do, Lamai, first you need to read or you need to understand what is the requirements. What are the requirements? Yes, please read the requirement. The prepare the Anish Jayamana's statement of profit and loss for the year in 31st May 2020 and his statement of financial position as at the date. Then you need to prepare the two statements. First one is the profit or loss account or the profit or loss statement. Then second one is the financial positions. Yes, now you know what are the figures you need to record under the income statement or the profit and loss statement, and what are the elements you are going to record under the financial position. Then first of all, you need to do the additional adjustment. Yes, here you have the 5 adjustments to do. Then hereafter you can record the figures that are in the mentioned in the trial balance. First you need to do the additional adjustments and then you can go for the trial balance. Yes, I can give you 10 minutes. Please work on that. Please work on this. Got the point, Lamai? Lamai තේරුණාද කියපු දේ? Yes, sir. Okay, I can give you 10 minutes. Then we can check your answer is whether it is correct or wrong. Is it okay? Is it okay for you? Yes or no? Yes, sir. Okay.
Have you completed, Lamai? Do you want more minutes? Yes, sir. Sorry? Yes, sir. Yes, how many minutes do you want to complete this sum? Another 5 5 minutes. minutes. Okay, I will give you another 5 minutes. Yes, Lamai, I think time is enough. Is it? Yes or no? Lamai, can you hear me? Can you hear me, Lamai? Yes, sir. Okay. Uh, Before moving to the calculation part, I need to show something addition to what we discussed up to now. When you are going to prepare your financial statements, you need to provide informations. You need to provide the information about these statements. Please don't forget to provide these informations. Otherwise, according to the LKS 1, they mentions you need to provide these informations. This is the must, or this is the essential part when you are going to prepare, or you are going to present your financial statement. First one is you need to mention the name in, as example, Anil Chayaman. Business name you need to mention, that is called as name. And then you need to mention whether this company coming under the group or single group company or single entity. So you need to mention as a sole proprietorship or the sole proprietor or a business. Likewise, you need to mention is this is a group or single entity. අපි සාමාන්‍යයෙන් group account හදනකොට අපි මෙතන ලියන ළමයි ඔයාලා දැකලා ඇති ABC group statement of financial position. එතකොට මේක group එකක්ද single entity එකක්ද යන්න සඳහන් කරන්න ඕන. මේක single or group. Then you need to clearly mention the time period.
or time period. Before time period, you yes, you definitely you need to mention the correct time period. That means when you are going to prepare the income statement, you read, you mention for the year end, for the year end 31st March 2020. This is the time period, the relevant time period or the reporting period you need to mention time. Then you need to mention the statement, what statement you are going to prepare for the year end 20, for the year end 31st March 2020. Statement of state statement of profit and loss. Then you need to write what is the statement. Then you need to write the currency also. In here you need to write the currency. Is it rupees or is it dollars or is it euro or the pound? What the currency you are going to use to prepare your financial statement, you need to mention these things. And finally you need to write the level of round up or the rounding up level. That means, is this 1,000 figures or what the amount you are going to showing, you need to show as rounding up level, round up level. මේක දහස් වලින්ද ළමයි නැත්තම් මිලියන් වලින්ද අපි මේක round up කරන value එකත් අපි මේක mention කරන්න ඕන. When you are going to prepare your financial statement, this information you need to mention. First, your entity name and it is whether it is coming under single or group. Then you need to mention the statement name, statement of financial position, statement of income statement, statement of changes of equity, likewise. Then your relevant time period you need to mention for the year in 31st March 2020 or the asset date 31st March 2020, likewise you need to mention. And then you need to mention the currency, is it rupees or dollars or euro. Then you need to mention the round up level. That means it is coming with 1,000 or million values or lakhs. Likewise, you need to mention. කියපු දේ තේරුණාද ළමයි? Yes or no? Yes, sir. Okay. When you are going to prepare the financial statement, these informations are necessarily included in your financial statement. Okay. Have you got the point? Yes, sir. Okay. Then shall we move to the calculation part? Yes. What are the requirements? Requirements are you need to prepare the profit and loss accounts or the profit and loss statement and the financial position, statement of financial position. What's the date or the time period? The end 31st May 2020. Yes. By looking at this, all the figures, first we look at the additional adjustments. The first adjustment is the inventory asset close of the business have been valued at cost at 42 million. Yes. What is the rationale when you are going to record your stocks value in your financial statement, Lama? When you are going to record your stocks, what is the rationale or what is the method you are going to follow? What is the standard recommend? LKS2. Yes, LKS2 recommend you to get the cost or NR lower value by comparing cost and NRV, net realizable value. In here you can do you have the information relating to the NRV calculation? Do you have net realizable value එක හොයන්න අපිට මෙතන මොන හරි තොරතුරු තියෙනවද ළමයි? ශුද්ධ උපලබ්ධියගේ නෑ. එහෙනම් කියන්නේ තොග ප්‍රමිතිය කොහොමද? පිරිවැය හෝ ශුද්ධ උපලබ්ධියගෙන් මොන වගේටද? වැඩි වගේටද අඩු වගේටද? අඩු වගේ තමයි ඔයාලා තොග විදියට සටහන් කරන්න ඕනේ. හැබැයි මෙතන අපිට net realizable value එකට අදාළ තොරතුරු නැති හින්දා you can take this as your inventory value. Then what is the double entry ළමයි you are going to pass for closing inventory? Inventory account debit. Very good. Account credit. Sorry, what account?
Profit or loss account. Yeah, you can simply say trade account or profit and loss account also you can mention. Yes. Then please look at here under the calculation of cost of sale. You can identify how you can calculate the cost of sale number. First you need to take the opening inventory plus purchases, then minus returns, then minus the closing stock or the closing inventory. Is this the method you can identify the or the calculate the cost of sale number? This is the method. Is this? Yes, sir. Okay. Then your closing inventory balance, then you need to record as 42 million. Is it? Is it? Yes or no? එන පුතේ අපි අවසාන තොගේ අපි කොතනද ගිහිලා දාන්න ඕනේ cost of sale figure එකේ අවසාන තොගේ යටතේ ගිහිලා දාන්න ඕන නේද? Yes or no? Yes, sir. Yes. Then you can see here closing inventory balance is 42,000. Here we are going to calculate those figures as 1,000 value, so you can use 1,000 figures. So your closing inventory take under the cost of sale 42,000. Closing inventory you need to deduct from this amount. Then this is the this is a asset. This is a asset to the company. So assets where we are going to record lama කොහෙද assets අපි ගිහිල්ලා records කරන්නේ? Current assets. Oh, අපි මොන statement එකේද ගිහිල්ලා දාන්නේ? Statement of financial position under the current assets. Under the current assets you can identify the 42,000. Is it okay? Is it okay? Okay. Yes, sir. Okay, very good. Then please come to the next adjustment. Wages and salaries need to be accrued by 8 lakhs. Make a 1,000 වලින් කියනවා නම් 800. Then what would be the correct journal entry ළමයි? මේ කියන්නේ මොකක්ද? Salaries and wages තවදුරටත් ඔයාලට ගෙවන්න තියෙනවා ලක්ෂ 8ක මේක වාර්තා වෙලා නැහැ. එහෙනම් මොකද ඩබල් එන්ට්‍රි එක? වියදම් වෙලා නැති වාර්තා වියදමක් වාර්තා වෙලා නැති වියදමක් කොහොමද සටහන් කරන්නේ? Accurate expenses credit. Yes, wages and salary expense debit. Credit to where? Accurate wages and Sorry? ඇහුන්නේ නැහැ. Current liabilities. Yes, current liabilities. What is the tag you can use? What is the description? What is the account name you can use? Accrued, yes, accrued expense account credit. Yes. Please come and see your entry is okay. Yes. Under the current liability, you can see this 800 credit there. What is the double entry? Expense account debit 800, then accrual expense, not the accrued expense account credit 800. This is a liability to the company, so you are going to record this figure under the statement of financial position. This is the expense to the company. Your expense get increased, so this is you are going to record where lamai? Where? This expense you are going to record where? Profit and loss. Very good. Profit and loss account. So under the profit and loss account, you can add these 800 to the wages and salary account. ඒ කියන්නේ අපේ වියදම් වැඩි වුණා ළමයි රුපියල් 800කින් accrued expenses එක නැත්තම් ගෙවිය යුතු වැටුප් ගිණුමට බැර වුණා රුපියල් 800ක්. ඇයි?
සේවක වේතන ගෙවලා නැහැ රුපියල් 800ක් මේ වෙනකන් ඒක වාර්තා වෙලත් නැහැ. ඒ හින්දා අපි වාර්තා නොවුණු වියදමක් වාර්තා කරනවා. ඒක මුදලින් ගෙවුවේ නැති හින්දා ඒක අපිට වගකීමක්. ඒ හින්දා අපි ඒක වගකීමක් විදිහට සටහන් කරන්න ඕනේ. So your expense account debit, liability account credit. Liability you need to mention under the statement of financial position, and your expense you need to recognize under where the income statement. So you can write or you can add this 800 to the expense. Got the point? Yes, sir. Okay. Then please come to the next adjustment. Other operating expenses are prepaid by 3 lakhs or 1000, no, in 1000 rupee in value or 300. අපි 1000 වලින් ගාන හදින ඉඳන් අපි ළමයි මෙතනම කතා කරමු. Other operating expenses are prepaid. When you are going to pay additional amount relating to the operation expense, that means you are going to pay the advance or you pay more than the expense, that means a prepaid amount. How you can recognize this figure in your financial statement? අපි වියදමක් වැඩිපුර ගෙවලා නම් ළමයි වර්ෂයට අදාළ වෙන ප්‍රමාණයටත් වඩා, එතකොට ඒක අපිට මොකක්ද? Yes. Yes, Asset. is it? Yes, it is coming under the asset. You need to recognize it as an asset. මොකද අපි වියදමක් වැඩිපුර කරලා ළමයි. එතකොට ඒක අපිට අනාගතයේදී ඒ වෙනුවෙන් අපිට ප්‍රතිලාභ හම්බෙන්න තියෙනවා. So this coming under the assets. So how you can recognize they හැබැයි අපි දැන් වියදමක් වැඩිපුර කරා කියලා මේක මේ අවුරුදු income statement එකෙන් අඩු කරන්න පුළුවන්ද? accrued basis එකට අනුව we can't deduct or we can't recognize this total amount as an expense. Why? In a accrued basis they give the guidelines. You do not want to consider about what the amount you paid or what the amount you received. Only you can consider the amount relating to the financial year. So if you pay additionally but you can't recognize this as expense, so what you need to do is එහෙනම් වැඩිපුර අඳුරගෙන තියෙන වියදම අපි මොකද කරන්න ඕන ළමයි? Deduct by the expense. Yes, you need to deduct this from the expense. Yes, please tell me the double entry for reporting this, or the what is the journal entry for this adjustment? Prepaid operating expenses credit. Very Operating good. expenses debit. What the debit account? Operating expenses. Operating expenses credit. Why? Expenses mean the it goes to debit entry. Then if you need to reduce or if you need to deduct that amount, you need to credit that expense account. So expense account credit 300, and you need to recognize this prepayment as asset. So your asset entry goes to the statement of financial position under the current asset. එන ළමයි ඇසෙට් එකක් අඳුර ගන්න ඕනේ. ඇසෙට් එක අපි යනවා මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ ජංගම වගකීම යටතේ. එහෙනම් ඇසෙට්ස් වැඩි වෙනවා නම් ඇසෙට්ස් ඩෙබිට්, වත්කම් වැඩිවීම හර. වියදම් වැඩිවීම හර වුණාට වියදම් අඩු වීම මොකක්ද වෙන්න ඕනේ? එනම් බැර. එහෙනම් එක්ස්පෙන්ස් account එක ක්‍රෙඩිට් වෙනවා, ප්‍රීපේඩ් account එක ඩෙබිට් වෙනවා. Is it? Yes or no? Yes. Yes. Then please look at your answer. First, you need to record this as a asset. Yes, coming to the asset side, and please check whether it is mentioned here. Yes, the prepaid amount 300. This is your debit entry. Asset account debit. Is it? මේක අපේ ළමයි හරියට දාලා තිබුණාද? Yes or no? Yes. Yes. Then other entry goes where? What statement? Profit or loss. Very good. Profit or loss account. Under the profit or loss account, your operating expense. Under the operating expense, you can deduct these 300. Got the point? This is your credit entry. Got the point? Got the point?
Yes, sir. Yes. Any clarifications? Any clarifications? No, sir. Okay. Then with that understanding, please let's move to the adjustment next adjustment. Yes, please read. Yes. The allowance for receivable is recalculated an amount to 2% of the trade receivables. Please go and check whether there is a balance in the trial balance amount. Please go and check whether there is a balance. Yes, you can see there is allowance for receivables is 500. Got the point? Got the point? Have you seen? දැක්කද ළමයි? Yes, sir. Okay. Then what is the adjustment is the allowances for receivable is recalculated and amount to 2% of the trade receivables. Yes. From trade receivables, you need to take the 2%. Yes, please check what is the amount trade receivable. Yes, 38,000. How you can calculate this one? Please come to the workings. In here, your previous allowance or the opening balance 500 is it here, the trial balance value. Then new allowances, you need to take the 2% from the 38 million. Please, what is the amount? Please tell me what is the amount, allowance amount. 760. Very good, 760. Thank you, Uta. 760. So please calculate the difference between these two. Please calculate the difference between these two. If you, sorry, 260, is it? Is it, Puta? Yes. Okay, Yes. very good. Yes, please look at here. Allowance account, you have the credit balance, beginning balance 500. Your ending balance should be what the amount? 760. What is the difference? 260 you need to charge for the P&L account under the impairment. Got the point? Yes, sir. Yes, these 260 you need to add to your impairment balance. In your trial balance, you may have 4,600 impairment expense. So this 200 or 260 also you need to add. Then total expense amount is what? 4,860. Is it? Got the answer? Have you got the answer? Yes or no? 4,860 ආවද ළමයි? Excuse me, sir. Yeah. Sir, this is under provision of impairment losses, under provision of allowance of credit, isn't it? Why we are Yes. adding it to Yes. impairment losses? In here, in new according to SLFRS 9 financial instruments, now you are not going to provide the provision for the doubtful debt or any other provisions. You are going to check the impairment for the receivables. ඔයාලගේ A level කාලේදී මට මතක හිටියට ගොඩක් වෙලාවට ඔයාලා ඉගෙන ගන්න නැති අඩමාන ණය සඳහා වෙන් කිරීම කියලා කතාවක්. හැබැයි දැන් අපි එහෙම අඩමාන ණය වෙන් කිරීම කියලා එකක් කතා කරන්නේ නැහැ ස්ටෑන්ඩඩ් එකේ. SLFRS 9 වල කියන්නේ මොකක්ද? ඔයාලා කරන්නේ
ඔයාලගේ dataස්ලා අරගෙන ඔයාලා impairment එකක් තමයි කියන්නේ. ඒකේ allowance account එකක් තියාගෙන යන්න පුළුවන්. Then you need to recognize the same procedure but the terms are different. You need to recognize these expense as an impairment loss. Got the point? Have you got Yes, the sir. point? Okay. The thing is you need to change your terms. Then there is a separate standard for impairment. So we can discuss it later. So you need to charge this as an expense in your income statement or the profit and loss account. Please look at here. So can you explain it Sinhala again? ඔව් මං කිව්වේ දැන් ඔයාලගේ මේ A level වලදී ඔයාලා ඉගෙන ගන්න ඇති අඩමාන අය වෙන් කිරීම ඌන අධි වෙන් කිරීම කියලා එකක් ඉගෙන ගන්න ඇති. හැබැයි දැන් අලුතෙන්ම ප්‍රමිතිය වෙනස් වුණාට පස්සේ SLFRS 9 මූල්‍ය උපකරණ සඳහා ප්‍රමිතිය සඳහන් වෙනවා. අපි දැන් එහෙම ප්‍රොවිෂන් එකක් කරන්නේ නැහැ. ඒ කියන්නේ අඩමාන අය වෙන් කිරීමක් කරන්නේ නැහැ. අපි කරන්නේ ඉම්පයර්මන්ට් එකක්. නැත්නම් හානි කරන ලාභයක් කැල්කියුලේට් කරන එක. ඒක කරන විදිය ළමයි අපි ඉස්සරහට කතා කරන එකට වෙනම ස්ටෑන්ඩඩ් එකක් තියෙනවා ඉම්පයර්මන්ට් කැල්කියුලේට් කරන්න. එතකොට අලුත් විදියට ඔයාලා කරන්න ඕනේ ඔයාලා ඉම්පයර්මන්ට් ලොස් එකක් තමයි රෙකග්නයිස් කරන්න ඕනේ වෙන්නේ මේ රිසිවබල්ස්ලා වෙන්නේ. එතකොට මේක කියනවා ඔයාලගේ කලින් allowance එකක් තිබිලා තියෙනවා 500යි. හැබැයි මෙයාලා දැන් කියනවා මේ සේල්ස් වලින් 100%ක් තමයි allowance එක වෙන්න ඕනේ කියලා. එතකොට ඔයාලගේ තව allowance එක ඇත්තටම වෙන්න ඕනේ වටිනාකම තමයි අපි අර T account එකක් නැත්නම් ledger account එකක් ගහලා බැලුවේ 760යි. එතකොට ඔයාලගේ difference එක මේ වෙද්දි තව additional charge වෙන්න ඕනේ 260ක්. expense එකක් විදියට මේ විදිහට trial balance එකේ තියෙනවනේ 4600. so මුළු වියදම විදියට ඔයාලා සටහන් කරන්න ඕනේ 4860. please go and check the P&L balance. Yes, under the impairment. Yes, you can see 4860. Then when you are going to record your receivable balance under the statement of financial position, please look at here. Yes, go and check and tell me what is the receivable balance in your trial balance lamma. Receivable balance එක කීයක් තියෙනවද කියලා කියන්න. trial balance එක. Yes, also. Sorry, 38 million, is it? Yes, sir. Yes, 38 million. You can take as 38,000. Then what is the allowance account balance? 760, is it? Your new allowance for receivable account balance. Please tell me. Yes, sir. Yes. Then you need to take the net figure. You need to take the net figure as your receivable balance. What is the net figure? Please calculate and tell me what is the net figure. 240. Very good. Thank you, Buddha. This is the receivable balance you need to record under the statement of financial position. අර ඔයාලා කලින් ඉගෙන ගත්ත විදියම තමයි පොඩ්ඩක් වචන විතරයි වෙනස් ළමයි. අර අපි ඌණ අදිවෙන් කිරීම කියලා කතා කරන්නේ නැහැ. ඒතකොට ප්‍රොවිෂන් account එකක් තිබ්බා වගේ ප්‍රොවිෂන් account එක අපි මෙතනින් අඩු කරලා පෙන්නනවා net figure එක ගන්න. Yes, I think you can have the understanding about this and please move to the next. Excuse me, sir. Yeah. impairment loss කිව්වම bad debts උයි doubtful debts වලයි addition එකද තියෙන එතන. Sorry. I can put it. මට ගැමුන්නේ දරුවෝ. sir impairment loss කිව්වම doubtful debts උයි bad debts වලයි addition එකද තියෙන sir. නෑ. අපි bad debts කියලා වෙනම කතා. මේ එතන කරන්නේ අපි ගන්නවා අපේ මං නිකන් මේක වෙනම කතා කරන්න ඕන එකක් වුණාට මම සරලව කියන්නම්. අපි හිතමු සාමාන්‍යයෙන් ඔයාලගේ ඉන්නවා receivables විදියට 20,000. මේකෙන් අපි හිතනවා estimation එකක් දාගන්නවා මෙච්චර ප්‍රමාණයක් අපිට ඉස්සරහට සාමාන්‍යයෙන් නැති වෙයි කියලා. එහෙම නැත්නම් මෙයාලගෙන් අපිට recover කරගන්න බැරි වෙයි කියලා. අපි හිතමු 2% කියලා. මේ
bad debt කියන්නේ ඇත්තටම සල්ලි හම්බෙන්නේ නැති ටිකනේ. මේ අපේ කියන්නේ අපි නිකන් අපි හිතනවා අපේ estimation එක. That is you are going to calculate as under the impairment, not the bad debt. Got the point? Got the සර් point? බැලන්ස් එකක් තියෙනවනේ ඉම්පයර්මන්ට් ලොසස් වල ඒක සම්පූර්ණ amount එකම ඉන්කම් ස්ටේට්මන්ට් එකකින් අඩු වෙන්නේ ඇයි එතකොට? ඒක මේ ඒ කියන්නේ ඔය දීලා තියෙන ළමයා මේ පුතේ මේ අවුරුද්දට අදාළ ඉම්පයර්මන්ට් එක. හරි. හැබැයි ඒක කැල්කියුලේට් කරනකොට අපිට ඇඩිෂනල් ඉන්ෆර්මේෂන්ස් වල දීලා තියෙනවා මෙන්න මේ 100ට 2ක තව amount එකක් ඔයාලා මේ allowance වලට යවන්න ඕනේ කියලා. හැබැයි ඒ යවන වෙලාවදී තමයි ඔයාලා දැනගන්නේ provision එකට යවන්න ඕන ප්‍රමාණයට වඩා අපි අඩු ප්‍රමාණයක් තමයි අපි provide කරලා තියෙන්නේ කියලා. ඒ හින්දා දැන් තියෙන impairment amount එකට අපි අර additional expense එකක් එකතු කරලා පෙන්නන්න ඕනේ. ඒක අවුරුද්දෙන් අවුරුද්දට වෙනස් වෙනවා. ඒතකොට හැම අවුරුද්දෙම උතන impairment expense එකක් එනවා කියලා එකක් නැහැ. ඒතකොට මෙයාලා මේ වෙද්දි calculate කරලා තියෙනවා impairment එකක් මෙච්චරයි කියලා. හැබැයි ඊට අමතරව තව ප්‍රමාණයක් additionally එන්න ඕන කියන එක තමයි adjustment එකේ තියෙන්නේ. එතකොට අපිට ඔතන ඔය impairment ඔතන ඔය මේ සිනාරියෝ එකේදී විතරයි අපිට ඔහොම impairment එකක් ඔය trial balance එක ඇතුලේ දැක ගන්න පුළුවන් වෙන්නේ. ඒකෙන් අපිට කියන්න බෑ මෙන්න මේක සමහරලාට තියෙන්නත් පුළුවන් එහෙම නැති වෙන්නත් පුළුවන් අපිට කියන්න බෑ මේක ඇතුලේ අර කියන දෙකේම එකතුවක්ද තියෙන්නේ කියලා. අපිට පේන ෆිගර් එක තමයි impairment loss කියලා expense එකක් තියෙනවා. So it should be treated as expense. Then by looking at the allowance account you need to add another 260 to this expense. That is the simple understanding. Got the point? මට තේරෙන්නේ නැහැ ඇයි impairment loss වල allowance for receivable කියලා figures දෙකක් තියෙන. එතන 500කුයි 4600යි. මෙහෙමනේ පුතා. දැන් අපි මෙතන මේ 500 කියලා තියෙන්නේ ඔයාගේ liability account එක. impairment කියලා තියෙන්නේ expense account එක. අපි සාමාන්‍යයෙන් ඔයාලා ඉස්සෙල්ලා ඉගෙන ගත්තී අර ඔයාලා provision account එකක් දානවා වගේම තමයි මේක. එතකොට අපේ හැම වෙලාවකම අපේ expense එකක් recognize කරගද්දී ඊට අමතරව ඔයාගේ provision account එකක් එනවා. provision එක වගේ interpret කරනවා liability side එක, expense එක පෙන්නනවා වගේ මේ profit and loss account එකට යන part එක. ඒ වගේ තමයි මෙතන තියෙන්නේ calculation එකේ 4000 මේ 600 හැදිලා තියෙන විදිය වෙන විදියක් වෙන්න පුළුවන්. impairment relating to the assets impairment or receivable impairment or this can be a collection of the amount. අපි මේ amount එකෙම හැදුනා කියලා නෙමෙයි ඒක කියන්නේ. Got the point? ඔව් සර්. Good. Yes, good. With that understanding, please move to the adjustment number. What's the adjustment? Adjustment number 5. This is related with your depreciation. Can anyone tell me what is the depreciation for the year? Property depreciation. 1,800. 1,800. 1,800. Very good. 1,800. How you can take this amount? First you need to take the cost and apply the relevant percentage. Yes, your cost is 120 million. Then out of this 1.5%, 1,800. Is it? Yes. Is it? Yes, sir. Okay. This is the straight line basis. මොකද පුතේ straight line basis එක කියලා කියන්නේ? සරල මාර්ග ක්‍රමයට. සරල මාර්ගය. Yes, you need to take the cost and you need to divide it by the useful lifetime, or you can take the cost and you need to multiply it by the percentage. Then you can calculate the depreciation amount. Then equipments you are going to depreciate using the reducing balance method. Again, ඊනවල
Yes, how you can calculate this one? How you can calculate this one? You need to take the net balance, not the cost. Net amount, net value, and you can multiply it by the percentage. What? How you can calculate the net figure? Cost minus accumulated depreciation. Yes, what is the cost in equipment? Cost amount 80,000. 80,000. Then what is the accumulated depreciation? 38,000. 8,000. Yes, 38,000. What is the net value? 42,000. 42,000. Out of this, you need to take the 25%. What is the amount? 10,500. Very good. This is your equipment depreciation amount. Got the point? Got the point? Yes, sir. Yes. Please tell me what is the total depreciation for the year? Total depreciation for the year? 70,300. Sorry? 12,000. 12, very good. 12,300. You need to take this amount and this amount together. 12,300. Yes. Please tell me the double entry. Depreciation account debit. Credit to where? Accumulated depreciation account credit. Is it? Yes or no? Yes. Okay. Go and check whether your answer is correct or wrong. Please go and check your answer is correct or wrong. Yes, in PNL, your depreciation amount, it mentioned here. Yes, very good. 12,300. It is okay. Then you need to record this under the accumulated depreciation. Accumulated depreciation. Yes, please tell me what is the. Excuse me, sir. Yeah. Sir, depreciation එකේ property වලට equipment වලට දෙකක් තියාගන්න බෑද? Depreciation account දෙකක් property වලට equipment එක. පුළුවන්. එහෙම තමයි අපි කරලා තියෙන්නේ පුතේ. වෙන වෙන. අපි එහෙම තමයි කරලා තියෙන්නේ. බලන්න මේ ආන්සර් එක. PL එකට PNL එකෙත් PL අපිට එකට පුළුවන්. එක වෙන වෙනම. ඒකත් පුළුවන්. එහෙම කරන්නත් පුළුවන්. ඔයාලට ඕන නම් මේ දෙක වෙන වෙනම ගිහිලා දාන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. Got the point? Yes, sir. Okay. Then please tell me what is the beginning balance of the accumulated depreciation for the property? $20,000, is it? Beginning balance for on property? Is it 20,000? Yes or no? තමයි අවුරුද්ද මුල සමුච්චය අගය කීයද? 20,000. Very good. The current year depreciation? 800. Very good. Then what is the closing balance? 21,800. Yes, that is interpreted in here. ඒ විදිහටම අපිට කියන්න බලන්න equipments වල what is the open balance? 38,000. Then current year depreciation 10,500. 10,500. Total balance or the closing balance? 48,500. Very good. Now you can calculate the net figures or the carrying amount for your property, plant and equipment. Have you got the answer? Yes, sir. Okay. Up to now, we have completed all the adjustments
in the question. We have successfully completed the adjustment part. Now you need to record other figures in the trial balance. What are the figures? Yes. In here, we record land and equipments and all the accumulated depreciation amount. And now you need to record your purchase, where you can record this amount under the cost of sale. Under the cost of sale, you can record your purchase amount here. Opening stock plus purchases minus purchase return. Then finally you can deduct the closing inventory. Then you can calculate the cost of sale. ආරම්භ තොගයට ගැනුම් එකතු කරලා ආපසු යොමු අඩු කරලා අවසන් තොගේ අඩු කරපුවම තමයි ළමයි අපිට cost of sale calculate කරන්න පුළුවන්. Got the point? Have you got the point? Yes, sir. Okay. Then please come to the next one. In revenue, you can record revenue in your profit and loss account. What is the amount? 384,200. Is it? Yes, sir. Okay. Then come to the next one. Opening inventory, you can record this under the cost of sale, opening balance. Then discount received. Discount received is income or expense? Income or expense? Income. Income. Very good. You need to record your discount received under the other income part. Then returns, purchase returns, or the return outs, you can record under the cost of sales. You can deduct this from the purchases. In here you can see, you can deduct. Then please tell me, Buddha, what is the cost of sale amount? What is the cost of sale amount? 243,000. Very good, very good. Thank you. Very good. Yes, we have record the wages, impairment losses, loan interest. Loan interest coming under what category? Oh, Financial expenses. very good. Financial. Yeah, you can record this in your profit and loss account, your loan interest. Very good. 5,100. And please come to the next point. Drawings. Sorry. Other operating expenses. You can record this under the profit and loss account, operating expense 17 million or 17.7 million. Then you need to deduct 300,000. Then you can take the net balance as 17,400. Got the point? Have you got the answer? 17,400යිද පුතේ ඔයාලගේ net operating expense එක? Yes or no? Okay. Okay. Then please the trade payables, where you need to record. What is the statement? Financial position. Very good. What category?
Current liabilities. Very good. Current liabilities 36,000. Then Lamai, please tell me trade receivable we have already recorded. Then the cash in hand and bank, where we need to record Current asset. current Financial current. assets. Very good. Current assets. You need to record under the current assets. Cash and bank. Sorry, cash in hand 300 and bank 1,300. Then Lamai, please come to the next part. Yes, drawings you can deduct from what amount? Drawings can ගැනිලි කොහෙන්ද අඩු කරන්නේ ළමයා? Capital. Very good. First you need to take the equity, then you can add your profit, current year profit. Then under equity part you can deduct your drawings. What is the drawing amount? Drawing amount 24,000. 24,000. You need to deduct this amount. Okay. Then allowance for receivables we have record, and long-term loan. This is coming under what category? Non-current liability. Very good. Non-current liability you can record as 40,000. Then finally your capital. What is the capital balance? 121,300. Is it? Yes, sir. Yes, it is recorded here. Please calculate your net profit for the year. Lamai. Calculate and tell me what is the net profit for the year. Then ඔයාලා profit and loss account එක හදලා ඉවරයි. Please tell me net profit for the year. 46,740. Very good. 740. Then you need to take this balance to what is statement? Profit take out the IT lamai. Company. Financial position. Yeah. Profit take out the IT. Owner. Sorry? Owner's letter. Yes, you need to get this amount and you need to show this net profit for the year in statement of financial position, the current year profit. Then you can add this to the capital amount. Please tell me what is the total capital amount now? 168,040. Then you can deduct the drawings from that. අයිතිකාරෝ ගැනිලි කරලා තියෙනවා, ඒක අඩු කරන්න ඕනේ. So what is the net capital balance? 144,040. Is it? Yes or no? Yes, sir. Okay. Yes. Sorry? Got the point, Lamai? Got the answer? Yes, sir. Yes. Now you can balance the statement of financial positions. Please tell me what is the asset value and what is the liability side value. Total assets. What's the amount? 220,840. Very good. Is it balanced? Yes. Yes. Yes.